සමන්තා චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්කදං ධම්මස්සවන කාලෝ අයං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සද්ධා බුද්ධි සම්පන්න කාරුණික පින්වත්නි මේ දේශනාව අපි මීට කලින් දේශනා කරපු මින්තලේ කළුදිය පොකුණේ අපි දේශනා කරා කාලකාරාම සූත්‍රය මේ සූත්‍රය අතිශය දීර්ඝ සූත්‍රයක් මේ සූත්‍රය උපකාර කරගෙන අපි ඒ කාලයත් එක්ක සංසන්දනය කරලා ඒ කාලයත් එක්ක ගලපලා දේශනාව සිද්ධ කළා වැඩි දෙකකට ආසන්න කාලයක් තථාගතයන් වහන්සේගේ ධර්මය එක සූත්‍රයකින් විතරක් විග්‍රහ කරන්න බෑ සෑම සූත්‍රයක්ම ගත්තොත් ඒ සූත්‍ර වලින් වැඩි සූත්‍ර කියන්නේ නිවනට ඒ සූත්‍ර වල අන්තර්ගත වෙන්නේ විශ්වේ ක්‍රියාත්මක වෙන ධර්මතාවයන් ඒ තමයි ස්කන්ධ ධාතු ආයතන පටිච්ච සමුප්පාද ක්‍රියාවලිය නාම රූප කර්මය හා පුනර්භවය චතුරාර්ය සත්‍ය අධ්‍යාත්මික ලෝකය හා බාහිර ලෝකය පිළිබඳව නිවැරදි විවරණය ගොඩාක් සූත්‍ර තුල අන්තර්ගතයි කාලකාරම සූත්‍රයේ විතරක් නෙමෙයි තියෙන්නේ වැඩිමනක් සූත්‍ර 21000ක් සූත්‍ර අතරින් වැඩිමනක් සූත්‍ර තුල තියෙන්නේ ඔය කියපු කරුණු ටික විග්‍රහ කරලා තියෙන්නේ බෙදලා වෙන් කරලා තියෙන්නේ පෙන්වන්නේ තථාගතයන් වහන්සේ ඒ වැඩිමනක් සූත්‍ර වලින් තථාගතයන් වහන්සේ කරුණු කාරණා පැහැදිලි කරේ සසරට නෙමෙයි නිවනට එනිසා ගොඩාක් සූත්‍ර තුලින් අපට විග්‍රහ කරන්න වෙන්නේ දේශනා කරන්න වෙන්නේ බෙදලා වෙන් කළා පෙන්වන්න වෙන්නේ ඔන්නේ මම මුලින් කියපු ධර්මතා ස්කන්ධ පංචක පිළිබඳ පංචස්කන්ධ පංච උපාදානස්කන්ධ ධාතු ආයතන පටිච්ච සමුප්පාද කර්මය හා පුනර්භව නාම රූප චතුරාර්ය සත්‍ය සියලු මේවා එකට එකතු කරලා ගත්තොත් කරුණු දෙකක් තුළ ඇතුළත් කරන්න පුළුවන් ඒ තමයි නාමංච රූපංච සියලුම ධර්මයන් එකට එකතු කරලා සංක්ෂිප්ත කරලා කැටි කරලා ගත්තොත් ඒ කරුණු දෙක තුළ ඇතුළත් කරන්න පුළුවන් සබ්බසෝ නාම රූපස්මින් මහණෙනි මම සියල්ලම නාම රූප දෙක තුළ පනවනවා එහෙනම් මොන සූත්‍රයේ කුමන සූත්‍රයේ කොතනින් අරගෙන විග්‍රහ කරත් අපට බෙදලා පෙන්වන්න වෙන්නේ නාම රූප දෙකයි එයි ඊට වැඩි දෙයක් ලෝකේ නැහැ එහෙනම් කාලකාරාම සූත්‍රය ගත්තත් බෙදලා වෙන් කළා පෙන්වන්න වෙන්නේ මොකක් නාම රූප දෙක ගොඩාක් සූත්‍ර ගත්තොත් බෙදලා වෙන් කළා පෙන්වන්න වෙන්නේ නාම රූප දෙකයි එහෙනම් අදත් ඒ පිළිබඳවම තමයි කියන්නේ අපි යමක් අවබෝධ කරගන්නවා නම්
සත්‍ය අවබෝධ කරගන්න ඕන නම් අවබෝධ කරගන්න තියෙන්නේ නාම රූප දෙක තුලමයි. යමක් ඉගෙන ගන්න, යමක් දැනගන්න, යමක් තේරුම් ගන්න, යමක් වටහා ගන්න තියෙනවා නම් ඒ තියෙන්නේ නාම රූප දෙකමයි. එහෙනම් ඒක සූත්‍රයක් විතරයි කාලකාරම සූත්‍රය. කාලකාරම සූත්‍රය තුල ඇතුළත් වෙන්නේ බුදුරජාණන් වහන්සේ අධ්‍යාත්මික ලෝකේ හා බාහිර ලෝකේ දකින ආකාරයයි. ඒ ආකාරය තමයි තථාගතයන් වහන්සේ පෙන්වලා දෙන්නේ. ඔයත්තුත් ඒ විදිහට දකින්න පුරුදු වෙන්න. ඒතොර ඒ සූත්‍රෙන් විතරක් නෙමෙයි කියන්නේ. එහෙනම් ඒ සූත්‍රයත් එක්කම සම්බන්ධ ඒ සූත්‍රයේ ඉදිරි දිගහැරුම් තව සූත්‍ර කීපයකින් දේශනා කරනවා. සූත්‍ර ගණනාවකින් දේශනා කරන්න පුළුවන්. සතර සතිපට්ඨානයේ සතර සම්‍යප්පදාන සතර ඉද්ධිපාද පංච ඉන්ද්‍රිය පංච බල සප්ත බොච්චංග අරියෂ්ටාංගික මාර්ග මොන තැනකින් මොන දේ ගත්තා නාම රූප දෙක තුලට ඇතුළත් කරන්න වෙනවා. එහෙනම් මේ සූත්‍රයත් ඒ කාලකාරාම සූත්‍රයත් එක්ක ගලපන්න පුළුවන්, කිසිම ගැටලුවක් නැහැ, සම්බන්ධ කරන්න පුළුවන්. මොකද විග්‍රහය නාම රූප දෙක. කාලකාරාම සූත්‍රයේ තියෙන්නේත් ඒකමයි නාම රූප දෙක පිළිබඳව. ඒ විවිධ පැතිකඩින් විවිධ ආකාරයෙන් දේශනා කළා. මොකද එකම ආකාරයකින් දේශනා කරාට වැටහෙන්නේ නැහැ. තේරෙන්නේ. ඒ නිසා තමයි මේ විවිධ පැතිවලින් විවිධ ආකාරයෙන් තථාගතයන් වහන්සේ දේශනා කළේ. සංයුක්ත නිකායේ තියෙන සූත්‍රයක් කච්චනීය වග්ගයේ 7 සූත්‍රය කච්චනීය සූත්‍රය. මේ සූත්‍රයේ තියෙන ඔය නාම රූප දෙක තමයි මේ තවත් පැත්තකින් බෙදලා වෙන් කරලා පෙන්නනවා. මේ කච්චනීය සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන මහණෙනි. මේ ලෝකේ යම් ශ්‍රමණෙක්, යම් බ්‍රාහ්මණෙක්, යම් කෙනෙක්. එයා පූර්වේ නිවාසානුස්මුති ඥානෙ උපදව ගන්නවා. ඒක ශ්‍රමණෙක් කියන්නේ ස්වාමීන් වහන්සේ නමකටත් පුළුවන්, බ්‍රාහ්මණේකටත් පුළුවන්, පෘථග්ජන පුජ්ජලෙකටත් පුළුවන්. පූර්වේ නිවාසානුස්මුති ඥානෙ උපදව ගන්න. පෙරවිසු භවයන් පිළිබඳව දක්න නුවණ. මහණෙනි, ඒ උපදවාගත් පුච්චලයා එක පංචස්කන්ධය සිහි කරන්න ඕනේ. එහෙම නැත්නම් පංචස්කන්ධයෙන් එකක් සිහි කරන්න ඕනේ. පංචස්කන්ධයම එකට එකතු කරලා සිහි කරන්න ඕනේ. එහෙම නැත්නම් වේදනා සංඥා සංකාර විඤ්ඤාණ කෝ රූපස්කන්ධය පිළිබඳව මෙනෙහි කරන්න ඕනේ, දැක ගන්න ඕනේ. වේදනාස්කන්ධය පිළිබඳව, සංඥාස්කන්ධය පිළිබඳව, සංස්කාරස්කන්ධය පිළිබඳව, විඤ්ඤාණස්කන්ධය පිළිබඳව තමයි ආර දකින්න තියෙන්නේ. පෙරවිසු කඳ පිළිවෙල එම නැත්තම් පූර්ව නිවාසාන ස්මෘති ඥානෙන් යමෙක් සිත අතීතයට යවල පෙර භවය බලනවා. ඉතින් බලනවා නම් බලන්න තියෙන මොකක්ද? පහම එකට එකතු කරලා ගත්තොත් පංචස්කන්ධයක් බලන්න පුළුවන්. ක්‍රියාත්මක වෙච්ච ආකාරය, ඇවිදුණ ආකාරය, රැකී රක්ෂාවල් කරපු ආකාරය, අවහා විවාහ වෙච්ච ආකාරය, කවුද ස්වාමිය, කවුද භාර්යාව, කවුද දරුව, කොහෙද ඉපදුනේ, කොච්චර ආයු කාලයක්ද, දරුව කවුද, පංචස්කන්ධයම එකතු කරලා ගත්තත් බලන්න පුළුවන්. එහෙම නැත්තම් එයා පෙරභවයේ ඒ අතීතයට සිත යොමු කරලා පූර්ව නිවාසානුස්මති ඥානයට සිත යොමු කරලා එක්ක එයා වේදනාස්කන්ධය මෙනෙහි කරන්න ඕනේ. විඳපු වේදනාවක් එයා මෙනෙහි කරන්න ඕනේ. එහෙම නැත්තම් හඳුනාගත්ත දෙයක් මෙනෙහි කරන්න ඕනේ. එහෙම නැත්නම් සිත බලවත් වෙච්ච ආකාරය හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත ඒ සංකත ධර්මයන්ගේ පිළියෙල වෙච්ච ආකාරය මෙනෙහි කරන්න ඕනේ. එහෙම නැත්නම් විඥාණය දැනගත්ත දේ මෙනෙහි කරන්න ඕනේ. දැන් ඔය පහ බෙදන්නකො නාම රූප දෙකට බෙදන්නේ. පහම එකට එකතු කරලා ගත්තොත් සත්පුජ්‍යල සංඥාවෙන් පෙර භවය දකින්න පුළුවන් සත්‍යෙ පුච්චලිය පිළිබඳ. එහෙම නැත්තම් එයා දකින්න ඕනේ රූපස්කන්ධයක් එයා දකින්න පුළුවන් එයාට. වේදනාස්කන්ධයක් එයාට දකින්න පුළුවන්. විඳපු වේදනාවල් අහවල් වේදනා මම මේ විදිහට විඳ.
අහවල් විදියට මං හඳුනාගත්තා. අහවල් විදියට මගේ සිත සකස් වුණා. අහවල් ආකාරයට මම මනසින් දැනගත් අරමුණු පිළිබඳව දැනගත්තා. මෙනෙහි කරන්න තියෙන ඉච්චරයි. එහෙනම් යම්කිසි කෙනෙක් පූර්ව නිවාසාන සුමති ඥානෙ උපදවාගෙන පෙර භවයට ගිහිල්ලා ඒ ඥානිය තුලින් යමක් මෙනෙහි කරනවා නම් දැන් නාම රූප දෙක නෙමෙයිද මෙනෙහි කරන්නේ? එහේ විඳපු වේදනාව මෙනෙහි කරනවා නම් පෙර භවයන් තුල තමන් මොන වින්දනේද වින්දි? සැප වේදනාවක් වින්දද, දුක් වේදනාවක් වින්දද, උපේක්ෂා වේදනාවක් වින්දද කියලා එමනම් වේදනාවන් මෙනෙහි කරනවා. මම මේ ආකාරයේ දේවල් හඳුනාගත්ත, මේ වශයෙන් නිල්, මේ වශයෙන් කහ, මේ ආදි වශයෙන් මම හඳුනාගත්තා නම් ඒ හඳුනාගත්ත සංඥාව මෙනෙහි කරනවා. මගේ සිත මේ විදිහට බලවත් වුණා නම්, හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත දේ බලවත් වුණා නම්, පිළියෙල වුණා නම්, සංසාර ප්‍රවෘත්තිය සඳහා මෙන්න මේ කර්ම මම මගේ සිත තුළ ගොඩ නැගුණා නම් එයා ඒ සංස්කාරයන් මෙනෙහි කරනවා. එහෙම නැත්නම් එයාගේ විඥාණය අරමුණ දැනගන්න විචානන ස්වභාවය, අරමුණ දැනගන්න ස්වභාවය, දැනගත්තු ස්වභාවය, මේ විදිහට මට චක්කු විඥාන පහළ වුණා පෙර භවෙ, මේ විදිහට මට සෝත විඥාන පහළ වුණා, මේ විදිහට මට ගාන විඥාන පහළ වුණා, මේ විදිහට මට චිව්වා විඥාන පහළ වුණා, මේ විදිහට මට කාය විඥාන පහළ වුණා, මේ විදිහට මට මනෝ විඥාන පහළ වුණා කියලා විඥාණයම මෙනෙහි කරන්න වෙනවා. ඊට වඩා දෙයක් මෙනෙහි කරන්න බැහැ. එහෙනම් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මානෙනි, රූපස්කන්ධය කියන්නේ මොකද්ද? රූපස්කන්ධය කියලා කියන්නේ රූප කියන්නේ රුප්පණය හෙවත් වෙනස් වෙන දෙයට රූප කියනවා. එහෙනම් දැන් වර්තමානයේ දැන් මෙනෙහි කරනවා නම් මෙනෙහි කරන්න තියෙන්නේ ඔය පහම නේද? යමෙක් දැනගන්නවා නම් නිවැරදිව නුවණින් දැක ගන්නවා නම් ඒ දැක ගන්න තියෙන්නේ ওই ධර්මතා පහයි. පහට කියව පංචස්කන්ධ. එහෙනම් රූප කියන්නේ මොකද්ද? රූප කියන්නේ රුප්පණය හෙවත් වෙනස් වීමට රූප කියනවා. දැන් රූප කියන වචනේ තේරුම අර්ථය ගත්තොත් ශක්තියන් හතරක් හෙවත් සුද්දාෂ්ටක කලාපය. පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජා. ඔය අටටනේ රූප කියන්නේ. ඒකට ඒ අටේම තියෙනවද වෙනස් වීම? පෙරලන ස්වභාවයක්, තියෙන ආකාරයෙන් අන් ආකාරයක් ගැනීම, රූපණය හෙවත් වෙනස් වීමට කියනවා රූප කියලා. හැබැයි අර කාලකාරම සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මට රූපය පිළිබඳව හැඟීමක් නැහැ. මට රූපය පිළිබඳව හැඟීමක් මට නැහැ. එයි මං රූපය අවබෝධ කළා. මං රූපේ හේතු අවබෝධ කළා. මං ඒ හේතු නැති කිරීම අවබෝධ කළා. මං නැති කිරීමේ මාර්ගය අවබෝධ කළා. ඒ නිසා මට රූප පිළිබඳව හැඟීමක් නැහැ. රූපේ කියන්නේ රූප කියන වචනේත් අපි ගන්නේ සම්මුතිය. සම්මුති වචනයක්. බුදුරජාණන් වහන්සේගේ මනස සම්මුතිය තුල නැහැ. පරමාර්ථයේ අවසාන තැන තමයි තථාගතයන් වහන්සේගේ ප්‍රඥාව තියෙන්නේ රූපේ පිළිබඳව. අපේ ප්‍රඥාව අපේ නුවණ රූපේ කියන සම්මුතිය තුලත් තියෙනවා. ඒක රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පහ එකට එකතු කළා අරගෙන ඒ සම්මුතිය තුලත් අපේ මනස තියෙනවා. එයි පහම එකට එකතු කළා පුච්චලේ සංඥාවෙන් ගන්න. එහෙනම් අපේ මනස තියෙන්නේ සම්මුතිය තුළ. දැන් බුදුරජාණන් වහන්සේ කාලකාරම සූත්‍රයේ දේශනා කරනවා මහණෙනි මට රූපය පිළිබඳව හැඟීමක් නේ. නැත්තන්ට රූපය පිළිබඳව හැඟීමක් තියෙනවා. එහෙනම් ඇයි ඒ තියෙන්නේ? රූපය පිළිබඳව නිවැරදිව දන්නේ, නිවැරදිව දකින්නේ. රූපය කියන්නේ වෙනස් වෙනවා, රූපණේවත් වෙනස් වෙනවා, වෙනස් වෙන්නේ රූපයක් නෙමෙයි සතර මහා ධාතු වෙනස් වීමක් තියෙනවා. සුද්දාස්තක කලාපේ වෙනස් වීමක් තියෙනවා. දැන් බුදුරජාණන් වහන්සේට එහෙම හැඟීමකුත් නැහැ. ඒ කියන්නේ සතර මහා ධාතු කියන හැඟීමකුත් බුදුරජාණන් වහන්සේට නැහැ.
අපට දැන් අපි සම්මුතියෙන් පරමාර්ථයට ආවොත් අපට තියෙනවා පඨවි ආපෝ තේජෝ වායෝ කියන හැඟීමකුත් අපට තියෙනවා වර්ණ ගාන්ධ රස ඕචා කියන හැඟීමකුත් අපට තියෙනවා විදර්ශනාවට බැස්සට පස්සේ එහෙම හැඟීමකුත් අපට බුදුරජාණන් වහන්සේ කියන මට එහෙම හැඟීමකුත් නෑ එහෙනම් කොහෙන්ද සතාවෙතන් වහන්සේගේ මනසේ තියෙන්නේ එතකොට සතර මහා ධාතු හේව සුද්දාෂ්ටක කලාපේ එතනින් යට තියෙන පරමාර්ථයක් එතනින් යට තියෙන පරමාර්ථය තමයි සක්කින් හතරක් කියන එක පටවි කියන්නේ සද ගතිය ආපෝ කියන්නේ දියර ගතිය තේජෝ කියන්නේ උණුසුම වායෝ කියන්නේ වායුව හරිද ඒක සම්මුතියක් ඒකත් ප්‍රඥප්තියක් ඒ තදගතිය කියන්නේ තමක් හඳුනගන්න දීලා තියෙන වචනයක්. මේ තදයි. මේෂ තදයි. මේ පීරිෂ තදයි. මේ කොලකැල්ල තදයි. දියරගතිය ඇලෙන වැගිරෙන දියරගතිය. ඒත් යම් දෙයක් හඳුනගන්න දීලා තියෙන නමක්. උණුසුම කියන්නේ යම් දෙයක් හඳුනගන්න දීලා තියෙන නමක්. වායුව කියන්නේ යම් දෙයක් හඳුනගන්න දීලා තියෙන නමක්. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මට එහෙම හැඟීමකුත් නැහැ. හැබැයි අපිට ඒතොර අපි මේ සම්මුතියෙන් පරමාර්ථයට ගිහිල්ලා සතර මහා ධාතු හැටියට ගිහිල්ලා එකකටත් අපි එතනිනුත් තව පරමාර්ථයට ගිහිල්ලා ශක්තියින් හතරක් හැටියටත් අරගෙන ඒකත් සම්මුතියක්ම තමයි. ඒකත් ප්‍රඥාප්තිය. තදගතිය, දීරගතිය, උස්නේ වාතය. ඒ තදගතිය, දීරගතිය, උස්නේ වාතය කියන ශක්තියින් හතර විශ්වේ ක්‍රියාත්මක වෙන්නේ අතිශය වේගයෙන්. බුදුරජාණන් වහන්සේගේ මනස තියෙන්නේ ඒ හැඟීම තුලත් නෙමෙයි. එහෙනම් කොතනද තියෙන්නේ? එතනනු පල්ලෙහාට ගියාම තියෙන ශුන්‍යතාවයක්. ශුන්‍යතාවයක්, ශුන්‍යයි. මුළු විශ්වයම ශුන්‍යයි. තථාගතයන් වහන්සේට ඇහැ කියලා හැඟීමකුත් නැහැ. බාහිර රූප කියලා හැඟීමකුත් නැහැ. ඒ දෙක නිසා හටගන්නා වූ විඥානය කියන හැඟීමකුත් නැහැ. කර්ණ තුන එකතු කරන ස්පර්ශය කියන හැඟීමකුත් නැහැ. ස්පර්ශය නිසා විඳින වේදනාව කියන හැඟීමකුත් නැහැ. එයි. සියල්ල ශුන්‍යයි. රූපස්කන්ධය බෙදලා වෙන් කළ බලන් හදනකොට සතර මහා ධාතු හැටියට ගිහිල්ලා එතනින් ශක්තියින් වලට ගිහිල්ලා ශක්තියින් කියන්නේ යම් දෙයක් හඳුනගන්න දීලා තියෙන නමක් එතනනොත් ගැඹුරට ගියාම චිතක්ෂණ 17ක් තුල ඉපද බිඳිනව අතිශය වේගින් ඒ වේගේ මනසට ගන්න බෑ අල්ලන්න බෑ මනසෙන් ශුන්‍යයි එහෙනම් එතන සිත තියන්න පුළුවන් සිත තියන්න බෑ. සිතට රැඳෙන්න බෑ එතන. සිතට රැඳෙන්නේ සිත තියන්න පුළුවන් සම්මුතිහෙවත් ප්‍රඥාප්තිය තුළ සිත තියන්න පුළුවන්. පරමාර්ථයේ අවසාන තැනට ගියාම සිත තියන්න බෑ. ශුන්‍යතාවයක කොහොමද සිත තියන්නේ? අවසානයේ තථාගතයන් වහන්සේ දේශනා කරන රහතන් වහන්සේගේ මනසට ගන්නෙ ශුන්‍යත අනිමිත්ත අපනිහිත ත්‍රිවිධ විමෝක්ෂයක් තියෙනවා ත්‍රිවිධ කිය තුනයි විමෝක්ෂ බහින්නේ නිවනට බහින්නේ එතනින් ශුන්‍යතාවය අරමුණු කරලා තේරෙනවද කියන එක පැහැදිලිද මේක විභාග කරන්න මේක පරික්ෂා කරන්න මනසින් යන්න වෙනවා අතිශය ගැඹුරට නිවන් දකින්න නෙවෙයි ඔව් සම්මුතිය තුල නෙමෙයි නිවන සම්මුතියෙන් පරමාර්ථයට බැහැලා සතර මහා ධාතු තුලත් නෙමෙයි නිවන. ඒ සතර මහා ධාතුන් තුලින් එතනින් තව යට පරමාර්ථයට බැහැලා එදක් කියන ශක්තියින් හතර ඒකත් නෙමෙයි නිවන. ඒ ශක්තියින් හතරේ සිදුවෙන ක්‍රියාවලිය මනසට අරමුණු කරන ශුන්‍යතාවයක් තියෙන. ඒකයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන මහණෙනි මේ ලෝකයේම ශුන්‍යයි. එහෙනම් රූපණේවත් වෙනස් වීමට රූප කියනවා. දැන් වෙනස් වීමක් තියෙනවා. අපි දැන් ওই ගැඹුරට ගිහිල්ලා දැන් ආයි පොඩ් එනවා සම්මුතියට. මොකද තාම ඉන්නේ.
සම්මුතිය තුල. එනිසා එනම් රූප හේවා තෘප්පනේ කියන්නේ වෙනස් වෙන ස්වභාවයක් තියෙනවද අධ්‍යාත්මික හා බාහිර? අධ්‍යාත්මික රූපය හා බාහිර රූප සියල්ලෙම තියෙන වෙනස් වීමක්, තියෙන ආකාරයෙන් අන් ආකාරයේ ගැනීමක්, පෙරලන ස්වභාවයක් තියෙනවද? හරි, බුදුරජාන් වහන්සේ දේශනා කරනවා. ඒක ඇත්ත. එහෙම දෙයක් තියෙනවා. හැබැයි ඒ කාපි අර රූපස්කන්ධය බෙදලා වෙන් කළා අවබෝධ කරගන්න ඕනේ. පස්සේ ධර්මයේ තේරුණාට පස්සේ අවබෝධ වුණාට පස්සේ රූපස්කන්ධයම එකකට අරගෙන ඒත් බලන්නත් ඕනේ. හැබැයි ඒක කොටස් ටික වෙන් කරගෙන පරීක්ෂා කරලා බලන්නත් ඕනේ. එහෙනම් ඒතර කොටස් ටික වෙන් කරපුවාම ඉතින් අපි කොටස් වෙන් කළා තිබුණ අධ්‍යාත්මික හා බාහිර ලෝකයේ පිළිබඳව කොටස් 201ක්. කොටස් 201ක් තියෙනවා. ඒ 201ක් බලන්න කියන්නේ ප්‍රත්‍යක්ෂ ඥානය ඇති කරගන්න. දේශනා කරන අවස්ථාවේ හා තමන් යම් ආකාරයකට මේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පහ බෙදලා බලන තාක්කල් තමන්ට එන්නේ අනුමාන ඥානයක්. ප්‍රත්‍යක්ෂ ඥානය නෙමෙයි. ඒ ওই පහ විතරක් බෙදලා වෙන් කළා බලලා ප්‍රත්‍යක්ෂ ඥානයක් ඇති කරගන්න බැහැ. අනුමාන ඥානයක් කියන්නේ. අනුමාන ඥානේ මදි. දැන් මම අර කියපු තැනට යන මදි නේද අනුමාන ඥානේ. ඒක ප්‍රත්‍යක්ෂ වෙන්න ඕනේ. හරියටම නිවැරදි, පැහැදිලි, පිරිසිදුයි. හරියටම මම දැක්කා. දර්ශනය තුලින් ඇති කරගන්නේ. දැකීම තුලින් ඇති කරගන්නේ. ඒ දැකීම සම්මාදිට්ඨියයි. ඒ දැකීම සම්මාදිට්ඨි. ඒ පිළිබඳව කල්පනා කිරීම සම්මා සංකප්ප. නිවැරදිව කල්පනා කරනවා. නිවැරදිව මනස මෙහෙවන විතක්ක ਵਿਚාර දෙක. නිවැරදිව මෙහෙවන කල්පනා කරන සම්මා සංකප්ප. කරුණ දෙකයි තියෙන්නේ ප්‍රඥාවට. සම්මාදිට්ඨියයි සම්මා සංකප්පයයි ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ප්‍රඥා චෛතසිකයයි. එහෙනම් අපි රූපස්කන්ධය බෙදලා බුදුරජාන් වහන්සේ බෙදනවා ස්කන්ධ ධාතු ආයතන වලට. ස්කන්ධ වශයෙන් ගත්තොත් පහයි. ධාතු වශයෙන් ගත්තොත් 18කට බෙදන්න පුළුවන්. ආයතන වශයෙන් ගත්තොත් 12කට බෙදන්න පුළුවන්. තව තියෙන විවිධ ක්‍රම 32කට බෙදන්න පුළුවන්. අභිධර්ම ක්‍රමයෙන් ගත්තොත් 28කට බෙදන්න පුළුවන්. ඒතොර ద్వාර වශයෙන් ගත්තොත් 6කට බෙදන්න පුළුවන්. දැන් බාහිර අරමුණු ගත 6කට බෙදන්න පුළුවන්. අධ්‍යාත්මික දොරවල් 6ක් තියෙනවා. ඇස, කන, නාසය, දිව, ශරීරය, මනස. ඒතර ඕකෙන් පහක් අයිති වෙන්නේ රූපයට. රූපයට අයිති වෙන්නේ. ඇස, කන, නාසය, දිව, ශරීරය කියන පහම අයිති වෙන්නේ රූපයට. සිත කියන එක අයිති වෙන්නේ නාමයට. ඔව්. අරමුණු වශයෙන් ගත්තොත් බාහිර රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ. ඒ පහම අයිති වෙන්නේ රූපෙට. රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ. ධම්ම කියන තැන රූපයත් අරමුණු කරන්න පුළුවන්. වේදනා, සංඥා, සංකාර කියන ධර්මයන් අරමුණු කරන්නත් පුළුවන්. තේරෙනවද? ඔව්. එතකොට නාම රූප දෙකම අරමුණු කරන්න පුළුවන්. අරමුණු වශයෙන් ගන්න. විඥාන වශයෙන් ගන්නකොට බෙදන්න වෙන්නේ නාම වලට. හයක් තියෙනවනේ. හය බෙදන්න වෙන්නේ නාම වලට. අපි මෙතෙන්දි ගන්න රූප වලට අයිතිය විතරයි. පස්සේ අපි නාම වලට අයිතිය වා කියනවා. එහෙනම් අපි ඒ රූපස්කන්ධය ඒ ආකාරයෙන් බෙදලා වෙන් කරලා බලලා අපි තේරුම් ගන්න ඕනේ බුදුරජාන් වහන්සේ දේශනා කරපු එක. හරි. රූපණේවත් වෙනස් වීමක් තියෙනවා. ඒ නිසා රූප කියනවා. මහණෙනි වේදනාවක් තියෙනවා. වේදනා සැප වේදනා, දුක් වේදනා, අදුක්කම සුඛ වේදනා හේවත් උපේක්ෂා වේදනා. සැප වේදනාවක් තියෙනවා. තියෙනවද සැප වේදනාවක්? තියෙනවා. දුක් වේදනාවක් තියෙනවද? තියෙනවා. මෙදහත් වේදනාවක් තියෙනවා. මහණෙනි මේ වේදනාවයි. මහණෙනි සංඥාවක් තියෙනවා. මහණෙනි සංඥා 6යි. නිල් වශයෙන් හඳුනගන්න,
කහ වශයෙන් හඳුනා ගන්න, රතු වශයෙන් හඳුනා ගන්න, සුදු වශයෙන් හඳුනා ගන්න මහණෙනි මේ සංඥාවයි. රූප සංඥා, ශබ්ද සංඥා, ගන්ධ සංඥා, රස සංඥා, පොට්ටබ්බ සංඥා, ධම්ම සංඥා. ඒරයි ඒ හඳුනා ගන්න සංඥාවයි. සංස්කාරය. මහණෙනි සංස්කාරික කියන්නේ සංස්කාර කියලා කියන්නේ හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත දේ පිළියෙල කරනවා. මෙන්න මෙතන හරි හොඳ තැනක් හොඳට තේරුම් ගන්න. හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත දේ නැවත පිළියෙල කරනවට කියන සංස්කාර කියලා. දැන් ගොඩාක් අය විස්තර කරනවා කුසල සංස්කාර, කුසල සංස්කාර, කුසල චේතනා, කුසල චේතනා, කුසල කර්ම, කුසල කර්ම. හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත දේ නැවත පිළියෙල කරනවා නම් සංස්කාරයි. මේක මම පස්සේ දැන් ආයෙ විස්තර කරන්නයි කියන්නේ. ඒ සංස්කාරයි. මහණෙනි විඥානයක් කියනවා. විඥානය කියන්නේ විචානන ලක්ෂණේවත් අරමුණ දැනගන්න. ඇඹුල් රස කියලා දැනගන්න විඥානි. පැණි රස කියලා දැනගන්න විඥානි. කටුක රස කියලා දැනගන්න විඥානි. දරුවා කියලා දැනගන්න විඥානි. සංඥාවෙන් හඳුනා ගන්න විඥාණයෙන් දැනගන්න. චිත්ත රස කියලා දැනගන්නේ විඥාණය. ඒ ආදි වශයෙන් විඥාණයෙන් කරන්නේ දැනගන්නවා. යම් දෙයක් දැන ගැනීම විඥාණය. මානෙනි මේ රූප වේදනා සංඥා සංකාර විඥාන වර්තමානයේ පීඩාවක් ඇති කරන්නේ නැද්ද? පීඩාවක් ඇති කරනවා. රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පහම ගත්තත් වර්තමානයේ පීඩාවක් ඇති කරනවා. නිරන්තරයෙන් පීඩාවක් ඇති කරනවා. වේදනාව ගත්තත් නිරන්තරයෙන් පීඩාවක් ඇති කරනවා. සංඥාව ගත්තත් නිරන්තරයෙන් පීඩාවක් ඇති කරනවා. සංස්කාරයන් ගත්තත් නිරන්තරයෙන් පීඩාවක් ඇති කරනවා. විඥානය ගත්තත් නිරන්තරයෙන් පීඩාවක් ඇති කරනවා. මහණෙනි අනාගතයේ පීඩාවක්ම තමයි ඇති කරන්නේ. අතීතයේ පීඩාවක්ම තමයි ඇති කරේ. අන්න යමෙක් ඒ ආකාරයට තේරුම් අරගෙන අවබෝධ කරගෙන එයා මෙනෙහි කරන රූපස්කන්ධය අනිත්‍යයි. මහණෙනි කුමක්ද හිතන්නේ රූපස්කන්ධේ නිට්ටද අනිත්‍යද? රූපස්කන්ධය කියන එක අපි දැන් කිව්වා සතර මහා ධාතු සුද්ධාෂ්ටක කලාපේ. නිට්ටද අනිත්‍යද? අනිත්‍යයි. ඒක තමයි සත්‍ය. ඒත් අනිත්‍ය වෙන්නේ ඇයි? චිතක්ෂණ 17ක් තුළ ඉපද බිඳින නිසා අනිත්‍යයි. බිඳෙන්නේ නැත්තම් චිතක්ෂණ 17ක් තුළ බිඳෙන්නේ නැත්තම් අනිත්‍යයි. චිතක්ෂණ 17යි ආයස රූපස්කන්ධේ රූපේ කායස චිතක්ෂණ 17යි. ඒතරයට දන්නා දැන් චිතක්ෂණ 17ක් කියන්නේ කොච්චර කාලයක්ද කියලා, කොච්චර කෙටි කාලයක්ද කියන්නේ තත්පරයක් ලක්ෂයකට බෙදුවත් ඊටත් වඩා කෙටි කාලයක් තුල ඇතිව නැති වෙන. උදේවැය, උදේවැය, උදේවැය. උදේ කියන්නේ හට ගන්න, හට ගන්න ස්වභාවයෙන් නැති වෙන. එහෙනම් අනිත්‍යද? අනිත්‍යයි රූපස්කන්ධය. අනිත්‍ය නම් දුකයිද? ඒ පීඩාව ඇති කරන්නේ අනිත්‍ය ස්වභාවය නිසා පෙරලන්නේම දුකට. මේ පීඩාවක් නැති කරන්නේ. ඒතකොට දුකට පෙරලන්නේ. එහෙනම් දුකයි. ඒක තමාගේ කැමැත හැටියටද මේක සිද්ධ වෙන්නේ? ද හේතු ප්‍රත්‍යයට අනුරූපව. ආ හේතු ප්‍රත්‍යයට අනුරූපවයි සිද්ධ වෙන්නේ. අනාත්මයි. එහෙනම් මහණෙනි මේ රූපස්කන්ධය මම කියලා ගැනීම සුදුසුද? නැහැ. මගේ කියලා ගැනීම? නැහැ. මට අයිති කියලා ගැනීම? මගේ ආත්මය කියලා ගැනීම? සුදුසු නැහැ. සුදුසුනේ. එහෙනම් මහණෙනි අන්න යමෙක් නිවැරදිව දකිනවද? එයා රූපේ කලකිරෙනවා. එයා රූපේ නැවත පතන්නේ. නැවත රූපේ බලාපොරොත්තු වෙන්නේ. එයා රූපේ පිළිබඳව චන්දරාගය අයින් කරනවා. රූපස්කන්ධේ පිළිබඳව චන්දරාගය අයින් කරනවා. අයින් කළාද? එයා නැවත රූපස්කන්ධයක් හදන්නේ. හැදින්නේ එයාට. ඒ ඒරූපස්කන්ධය පිළිබඳව චන්දරාගය අයින් කරා. නැවත ඒරූපස්කන්ධය කැටි වෙන්නේ.
එකතු වෙන්නේ. ඒ රූපස්කන්ධය අවසානයේ. ඒ රූපස්කන්ධේ නිමාවයි. ඒ රූපස්කන්ධේ නැවත නොහට ගැනීමයි. රූපස්කන්ධය නෙමේ සතර මහා ධාතුන්ගේ නැවත නොහට ගැනීමයි. මහණෙනි ඔහු නිවුණා. මහණෙනි ඔහු නිවුණා. එහෙනම් දැන් අපි ආයි ඔන්න දැන් නිවීමට එනකන් අරගෙන ආව කෙටියෙන් අරන් ආවි. දැන් ආයි විස්තර වශයෙන් කියනවා. දැන් එතකොට වේදනාස්කන්ධය රූපස්කන්ධය පිළිබඳව දැන් රූපස්කන්ධයට අයිති කොටස් ටික හොඳට වෙන් කරගන්න ඕනේ. චක්කෝ ප්‍රසාදේ රූපයක්. සෝත ප්‍රසාද රූපේ රූපයක්. ගාන ප්‍රසාද රූපේ රූපයක්. ජීවා ප්‍රසාද රූපේ රූපයක්. කාය ප්‍රසාද රූපේ රූපයක්. ස්ත්‍රී පුරුෂ භාව රූප. බාහිර රූපේ රූපයක්. බාහිර ශබ්දයක් රූපයක්. රූපය කියන්නේ රුප්පණේ හෙවත් වෙනස් වීම හෙවත් සතර මහා ධාතුවේවත් සුද්දාස්ඨික කලපේ. ශබ්දේ කියන්නේත් එහෙනම් එකමයි. ගන්ධේ කියන්නේ රූප හෙවත් රුප්පණේ හෙවත් වෙනස් වීම සතර මහා ධාතුවේවත් සුද්දාස්ඨික කලපේ. ගන්ධේ විපරිණාමයක් වෙනස් වීමක් තියෙනවා. රස රූපය ඒකත් සුද්දාෂ්ටක කලාපේවත් සතර මහා ධාතු. පොට්ටබ රූපේ ඒක සුද්දාෂ්ටක කලාපේවත් සතර මහා ධාතු. හෘද වස්තු රූපය ඒක සතර මහා ධාතේවත් සුද්දාෂ්ටක කලාපේ. ජීවිත ඉන්ද්‍රිය රූපය ජීවිතය ඒ කියන්නේ පැවැත්ම. පැවැත්මටනේ ජීවිතය කියන්නේ. පැවැත්ම නැත්නම් ජීවිතයන්නේ. එහෙනම් පැවැත් ජීවිතය කියන්නේ පැවැත්මට. ජීවිත ඉන්ද්‍රිය පැවැත්මට අධිපති රූප සතර මහා ධාතු. පැවැත්මට අධිපති කවුද? ඒ සතර මහා ධාතු. සුද්දාෂ්ටක කලාපයමයි. ජීවිත ඉන්ද්‍රිය රූපයක්. සුද්දාෂ්ටක කලාපය සතර මහා ධාතු. හැබැයි මීට කලිනුත් මම ප්‍රකාශ කළා තියෙනවා. එයාට තියෙන අනිකු ශරීරයේ සියලු උපාදාය රූපයන් පාලනය කිරීමේ බලයක් තියෙනවා. හැකියාවක් තියෙනවා. ඒ බලය හා හැකියාව කර්මයෙන් ලැබිච්ච දෙයක්. කර්මයෙන් සකස් වෙච්ච දෙයක් ඒක. ඒ නිසා තමයි මේ කර්මයෙන් පාලනය කරනවා කියන්නේ. සකස් කළ දුන්නේ කර්මයෙන් පාලනය ගෙනියන්නේ කර්මයෙන්. ජීවිතේන්ද්‍ර රූපයෙන් අනිත් සියලුම රූප පාලනය කරනවා. එන ඒක සතර මහා ධාතුවේ වස්සුද්දාෂ්ඨක කලපේයි. දැන් මේ විදිහට මනසින් දකින්න පුළුවන් නම් මනසට දැනෙනවා නම් මනසින් දකිනවා නම් සක්කාය දිට්ඨිය කැඩෙනවා. ඒයි සත්‍යෙක් නේ. පුච්චලෙක් නේ. දැන් කතා කරන්නේ අපි සත්‍යෙක් ගැන පුච්චලෙක් ගැන කතා කරන්නේ. දැන් කතා කරන්නේ ස්කන්ධ පහක් ගැන. රූප වේදනා සංඥා සංකාර විඥාන පහක්. ඒතර පහෙන් එකක්වත් සත්‍යෙකෝ සත්‍යෙකට අයිති දෙයක් නෙමෙයි. පුච්චලයක්කෝ පුච්චලයකට අයිති දෙයක් නෙමෙයි. එහෙනම් අන්න අපි ඒ ආකාරයෙන් දැනගත්ත දැකගත්ත හරි. ඔව්. බුදුරජාණන් වහන්සේ දේශනා කළ තියෙන එක හරි. රූප හේවත් සුද්දාෂ්ටක කලාපේවත් සතර මහා ධාතුන්ගේ නිර්මාණය වෙච්ච කොටස් ටිකක් තියෙනවා. සත්‍ය වශයෙන් තියෙනෙත් ඒකම තමයි. අන සත්‍ය අවබෝධය. යථා භූත ඥාන යථා භූත ඥාන දර්ශනය. භූතයන්ගේ හැටි නිවැරදිව දැනගන්නවා දැක ගන්න. ත්‍රෙණේ විදිහට ගන්නවා රූප එක පැත්තකින්. ඒතර අර ద్వාර වලින් ගත්තාම පහකට අයින් කරනවා. එතකොට චක්කු ద్వාර, සෝත ద్వාර, ගාන ద్వාර, જીව ద్వාර, කය ద్వාර. අපි පහක් ගන්නවා රූපස්කන්ධයට අයිති ටික. දැන් චක්කු ద్వාරය ගත්තත් චක්කු කියන්නේ ඇස සතර මහා ධාතුවේ වස්සද්දාෂ්ඨක කලාපේ. ඒතර හැබැයි සතර මහා ඇස කියන සම්මුතියෙන් අයින් වෙන්න ඕනි. මොකද සත්‍ය මනසට අවබෝධ වෙනකොට ප්‍රඥාත්‍ය තුල සිත තියෙන්න බෑ. සම්මුතිය තුල සිත තියෙන්න බෑ. තොර පරමාර්ථය හරියටම සිතට අනුගත වුණා නම් ඒ කියන්නේ සම්මුතියට යටින් තියෙන පරමාර්ථයයි ගැන කතා කරන්නේ. අපි තාම ශුන්්‍යතාවට ගියේ නෑ. මොකද මේ ක්‍රමක්‍රමයෙන් යන්න ඕන තැනක් ශුන්්‍යතාවය කියන්නේ.
එහෙනම් අපි ගන්නේ ඉස්සෙල්ලාම සම්මුතියෙන් පරමාර්ථයට ගන්නේ සතර මහා ධාතේවත් සුද්දාෂ්ටක කලාපිකින්. එතකොට අර සම්මුතියක ඇහැ කියන එකයි වෙන්න ඕනේ. ඒක මානසිකයි අයින් වෙන්න ඕනේ. හැබැයි ප්‍රායෝගික ජීවිතයේදී අපි මේ වචනේ පාවිච්චි කරන්නත් ඕනේ. තේරෙනවද? හැබැයි ධර්ම මානසිකාරය තුළ තමන්ගේ සිත තියෙන ධර්මය තුළම නම් සතියහ යෝනිසෝ මානසිකාරය නිවැරදිව පිළිහිටවගෙන ඉන්නවා නම් තමන්ට දැర్శණය කළ දෙන්නේ නැහැක්. පෙන්වන්නේ නැහැ. දැర్శණය කියන්නේ පෙන්නනවා. දකින්නවා කියන එක. ඒකට තමන්ට දකින්න බෑ ඇහැ. තමන් ඇවිල්ලා තියෙනවා දැන් ඒ සම්මුතියෙන් ඊගාවට තියෙන යට තියෙන පරමාර්ථයට සතර මහා ධාතුවේ වසුද්දාෂ්ටක කලාපයයි. කන කියන්නේ සම්මුතිය. ඒතර අපි ඒකෙන් පරමාර්ථයට ගන්නවා. ඒතර සම්මුති වචනය මනසින් අයින් වෙන්න ඕනේ. මේ ප්‍රායෝගික ජීවිතයේදී ඕනේ ධර්ම මානසිකාරය සතියහා යෝනිසෝ මානසිකාරය තුල. ඒ තමයි ධර්ම මානසිකාරය කියන්නේ. නිවැරදි සිහිය. ඒතර නිවැරදි සිහිය එනකොට සම්මා සති. කය කයනුපස්සී විහෙරති. දැන් මේ මෙනෙහි කරනකොට කය ගැන නෙමෙයි මෙනෙහි කරන්නේ. ඒතර කය කයනුපස්සී විහෙරති. ආ කණයිටි කයට. ඒතර කන නෙමෙයි කන කියන සම්මුති වචනේ අපේ මනසෙන් අයින් වෙන්න ඕනේ. ඒ කියන්නේ සතියහ යෝනිසෝ මානසිකාරය තුල. මිච්ඡා සති අයෝනිසෝ මානසිකාරය තුල කන කියලා කතා කරන්නේ. තේරෙනවද? හැබැයි දැනගන්න ඕනේ මං මේ කතා කළේ මිච්ඡා සතිහා අයෝනිසෝ මානසිකාරයෙන් තමයි මං කනගේ කියලා කතා කරේ කන කියගෙන වචන හසුරුවන්නේ. සම්මා සතිහා යෝනිසෝ මානසිකාරය තුල මම මගේ මනස තියනවා නම් ඒ තියෙන්නේ ධර්ම මානසිකාරයේ කාය කාය අනුපස්සී විහෙරති. මේ තියෙන්නේ සතර මහා ධාතුවේ වසුද්දාෂ්ටක කලාපයයි. තේරෙනවද කියන එක? මේ ක්‍රමක්‍රමෙන් අරගෙන යන්නේ අවසානයේ ශුන්්‍යතාවටම යනවා. යන්න ඕනේ අවසානයේ තැනට. එතෙන්ද ගන්න දෙන්නේ. එතෙන්ද සියල්ල අතහැරෙනවා. එතෙන්ද ගන්න බැහැ තාම නේ. ඒ තාම හිර වෙලා නෙන්නේ. සම්මුතිය ප්‍රඥාප්තිය තුළ මනස හිර කරගෙන ඉන්නේ හිර වෙලා තියෙන්නේ. කොච්චර කිව්වා මේ සූත්‍රයේ කොච්චර වන්දි ගැරියත් ඔතනින් එළියට යන්නේ මම තමයි. සම්මුතිය මානසිකාරය රඳවගෙනම තමයි යන්නේ. ටිකක් දුර ගිහිල්ලා කල්පනා කරලා බලයි. ඔව් ඇත්ත. මම මනස තියෙන්නේ සම්මුතිය කියලා. තේරෙනවා හැබැයි එතකොට තමයි තේරෙනවා. හැබැයි ඒකත් හොඳයි. එතන 100 තියෙනවා. එතන යෝනිසෝ මානසිකාරය තියෙනවා. හැබැයි පොඩ්ඩයි තියෙන්නේ. හැබැයි ඔන්න ඔය ධර්මතා දෙක තමයි දිනු කරගන්න ඕනේ සතිය හා යෝනිසෝ මානසිකාරය. එහෙනම් නාසය නේ සතර මහා ධාතේ වසුද්දාෂ්ට කලාපේ. දිව සතර මහා ධාතේ වසුද්දාෂ්ට කලාපේ. හැබැයි අර දිව කියන වචනේ අයෝනිසෝ මනසිකාරෙන් ගන්න. මිච්ඡා සතියෙන් ගන්න දිව කියන එක. සම්මා සතියට આવොත් යෝනිසෝ මනසිකාරයට આવොත් පෙරලලා දෙනසනේ. පෙරලනසනේ. සම්මුතියෙන් පරමාර්ථයට පෙරලනවා. කවුද පෙරලන්නේ? සතිහ යෝනිසෝ මනසිකාරේ පෙරලන්නේ. ඒ ධර්මතා දෙක දුර්වල නම් සම්මුතිය තුළම තියයි මනස. පරමාර්ථයට මනස අරගෙන දෙන්නේ සතිහ යෝනිසෝ මනසිකාරේයි. සනේන් අරන් දෙනවා. සනේන් අරන් දෙනවා. සනේන් අරන් දෙනවා නම් සතියත් වැඩිලා යෝනිසෝ මනසිකාරයත් වැඩිලා මේ ධර්මතා දෙක නැතුව මේ ධර්මය අවබෝධ කරන්න බැහැ. මන ධර්මතා දෙක සතිය හා යෝනිසෝ මනසිකාරය. ඒ ධර්මතා දෙක තමයි අවශ්‍ය කරන්නේ. එහෙනම් ඒ ධර්මතා දෙකෙන් මොකද කරන්නේ? සම්මුතියෙන් පෙරලලා දෙන ස්නේහින් පරමාර්ථයට. සිහි කළ දෙන ඕක වැරදි. යෝනිසෝ මනසිකාරයෙන් පෙරලනවා. කොහටද? පරමාර්ථයට. සතර මහා ධාතු සුද්දාෂ්ට කලාපේ කණක් ගැන ඇයි හිතන්නේ අය? අන්න යෝනිසෝ මනසිකාරය කියනවා. සතියෙන් පෙන්නල දෙන ඔන්න වැරදි පැත්තට ගියා සිත. කණක් ගැන කතා කරනවා. ඇහැක් ගැන කතා කරනවා. එතකොට යෝනිසෝ මනසිකාරයේ මන නුවණ සති සම්පජාඤ්ඤ සනේ පෙරලනවා. ධර්ම මනසිකාරයට පෙරලනවා. සතර මහා ධාතු මේ. දැන් එහෙම තාම වැඩිලා නැද්ද?
දිනු කරගන්න වෙනවා අවබෝධය කරා යන ගමන සත්‍ය අවබෝධය කරා යන ගමන සත්‍ය වශයෙන් තියෙන නහයද්ද කනද්ද ඇහද්ද සතර මහා ධාතුව සුද්දෂ්ටක කලාපයක් හැබැයි මේකත් සම්මුතියක් අපි ගත්තට පරමාර්ථයේ වශයෙන් ගත්තට තව පරමාර්ථයට යනකොට මේ සම්මුතියත් අයින් වෙනවා තේරෙනවද නමුත් අපිට එකපාරට මේ තැනට යන්න බැහැ ඒ නිසා තමයි මේ ක්‍රමක්‍රමයෙන් අරගෙන යන්නේ සතියහා යෝනිසෝ මනසිකාරයෙන් ක්ෂණයෙන් හරවනවා දිව කියන්න හරි අපි දිව ගැන කතා කරන ප්‍රායෝගික ජීවිතයේදී කතා කරන්න වෙනවා නේ දිව ගැන කතා කරන්න වෙනවා හැබැයි සතියහා යෝනිසෝ මනසිකාරයෙන් ක්ෂණයෙන් පෙරලනවා ධර්ම මනසිකාරයට පෙරලනවා ඔය වැරදි ඔය සිතුවිල්ල වැරදි ඔය දිව කියන එක වැරදි වැරදි සිතුවිල්ල අප පෙරලනවා ක්ෂණේ අන්න සතිය වැඩිලා සිහිය වැඩිලා යෝනිසෝ මනසිකාරයෙන් කියන නෑ ඕක ඔය දිව නෙමෙයි ඕක සතරම භූතියෝ අන්න පෙරලලා දෙනවා පරමාර්ථයට පෙරලනවා අනේ ඊට පස්සේ ඒ පෙරලන්න දර්ශනේ වෙන්නේ සතර මහා ධාතුවේ වසුද්දාස්ස කලාපේ මනසට දර්ශනේ. මනසට දර්ශනේ වෙන්නේ හැබැයි ඇහැට දර්ශනේ වෙන්නේ ඇසයි කනයි නාසයයි දිවයි ශරීරයයි ඒ සම්මුති ලෝකේ ගැට ගහලා තියෙන්නේ. පරමාර්ථයෙන් සුද්දාස්සක කලාපේ හැබැයි එතනට පෙරලන්නේ මනස සතියහා දැන් හැමතිස්සෙම සතියහා යෝනිසෝ මනසිකාරය ඕනේ අවබෝධ කරගන්න කම ඕනේ. ඒ අවබෝධ කරගන්න එච්චර කාලයක් බුදුරජාන් වහන්සේ කිව්වේ නෑ හැබැයි. අවම දින 7ක්. උපරිම අවුරුදු මහණෙනි මම කැප වෙනවා. මම කැප වෙනවා. නිවැරදිව මේ සතියහා යෝනිසෝ මනසිකාරය මේ සතර සතිපට්ඨානය නිවැරදිව පැවැත්වුවොත් ඒ තුළ සිත තිබ්බොත් අවම දින 7යි උපරිම වසර 7යි ඒ තුළ මං කැප වෙනවා අනාගාමි ඵලය හෝ අරිහත්ය. එහෙනම් දැන් අපේ මෙච්චර කාලයක් අපි සම්මුති ලෝකේ නේද මේ මනස තියෙන්නේ. එහෙනම් අපි දැන් මොකද කරන්න ඕනේ? හරවන්න. හැබැයි හරවන්න අපිට බෑ. හරවන්නේ සිත විසින්ම තමයි. ඇයි? සිත කියන්නේ මම නෙමෙයි. ඒතර මගේ නෙමෙයි සිතත්. ඒක හේතු ප්‍රත්‍යයෙන් හටගන්න ධර්මතාවයක්. එහෙනම් දැන් එතකොට ඒ විදිහට ගත්තොත් ගණ්ඩ වෙනවන්නේ. පරමාර්ථයට මනස ගණ්ඩ වෙනවා. සත්‍ය අවබෝධ කරන්න නම්. එහෙනම් පහක් රූප. දැන් එතනින් ගන්න අපි 32ක් තියෙනවා. තව 233 පොකොට්ටාංශ කියලා 32ක් තියෙනවා. රූපයට අයිති බුදුරජාන් වහන්සේ දේශනා කළා. ඒ පිළිබඳව මන අවබෝධයක් ඕනේ. කෙස් කියනකොටම සනේ හරවලා දෙනවා. සතියෙන් සිහි කරලා දෙනවා. යෝනිසෝ මනසිකාරයෙන් හරවනවා ධර්මතාවයට. කෙස් නෙමෙයි ඔතන තියෙන්නේ. මොනවාද තියෙන්නේ? සතර මහා ධාතුවේ සුද්දාෂ්ට කලාපයයි තියෙන්නේ. අන්න දැනගත්තා, දැකගත්තා. ලොම් කියනකොටම හරවල දෙනව නම් සතියහා යෝනිසෝ මනසිකාරයෙන් සතර මහා ධාතුව සුද්දාෂ්ටක කලාපයේ කියන තැනට මනස හරවල දෙනව නම් ඒ පරමාර්ථයට සිත හැරෙව්වා. කෙස් කියන එක මනසෙන් අයින් වෙනවා. හැබැයි මේ මනසෙන් අයින් වෙන ධර්මතාවය සදහටම අයින් කරන්න ඕනේ. අයින් කරන්න ඕනේ. හැබැයි ප්‍රායෝගික ජීවිතයේදී වචනේ පාවිච්චි කරන්නත් ඕනේ. එහෙනම් සදහටම අයින් කරුවට මනසෙන් ප්‍රායෝගික ජීවිතයේදී වචනේ පාවිච්චි කරන්න වෙනවා. කෝණේ නිය කියනකොටම අපිට මතක් වෙන්නේ මේ ඇඟිලි අග්ගිස්ස තියෙන ධර්මතාවය මේ නිය කියලා නියපොතු කියලා කතා කරන්නේ. හැබැයි මේ තියෙන සතර මහා ධාතුවේ වසුද්දාස්තක කලාපේ සතියා යෝනිසෝ මනසිකාරයෙන් ශණයෙන් පෙරළුවා. ශණයෙන් පෙරළනවා. කොහටද? සුද්දාස්තක කලාපේ සතර මහා ධාතු. ඔය නියපොතු කියන්නේ අන්න සිහියෙන් පෙන්නනවා. ඔක වැරදි වචනයක්. සීයෙන් කියන පෙන්නල දෙන සීයෙන් නියපොතු කියලා හිතන්න එපා. සතර මහා ධාතු පෙරලන මනස ධර්මයට සත්‍ය වශයෙන් තියෙන සතර මහා ධාතු නෙමෙයිද? දත් සම්මුති වචනයක්. හැබැයි සතිය හා යෝනිසෝ මානසිකාරයෙන් ක්ෂණයෙන් පෙරලා දෙනවා. දත් කියලා කතා කරේ කෙනෙක් එක කතා කරේ මගේ දත කැක්කුමයි කියලා එක කියන්න වෙනවා.
තමගේ සතර මහා ධාතුක එක්කමයි කිව්වොත් හොයයි කොහෙද තියෙන්නේ කියලා. එහෙම කියන්න බෑ. ඈ මගේ රූපයක් එක්කමයි කිව්වොත් කොහෙන්ද වෙන්නේ? ඒතර සම්මුති වචන අපි සමාජයේ ප්‍රායෝගික ජීවිතයේදී භාවිත කරන්න වෙනවා. දොස්තර මහත්තයා කාට කියලා දත ගලවන්න කිව්වොත් දැන් මොකද කියන්නේ? මේ සතර මහා ධාතුක එක්කම කියන ගලවලා දන්නේ. ධාතාර කොහෙද තියෙන්නේ කියලා. එතකොට සම්මුතිය අපි ජීවත් වෙන්න ඕනේ. හැබැයි සතිය හා යෝනිසෝ මනසිකාරයෙන් සනෙන් පෙරලනවා. ඔය දත කියන්නේ සම්මුති වචනයක්. ඔක දතක් නෙමෙයි. ඔක සතර මහා භූතයෝ සුද්දාස්තක කලාපය කියලා සනෙන් පෙරලලා දෙනවා යෝනිසෝ මනසිකාරය. යෝනි කියන්නේ උපදින තැන, සෝ මනසිකාරය. හට ගන්න තැනම අර සම්මුති වචනයෙන් පරමාර්ථයට හරවලා දෙනවා මනස. උපදින තැන. දැන් උපදින්නේ දත කියලා නම් සනේ හරවල දෙන්න ඕනේ. උපදින තැනම පෙන්නලා දෙනවා යෝනිසෝ මනසිකාරයෙන් කරන්න එකයි. එහෙනම් සතියා යෝනිසෝ මනසිකාරය කියන ධර්මතා දෙක ඕනද? මේ දෙක නැති යන්න බැයිද? බැ. මේ දෙක නැති මේ ගමනේ යන්න බැහැ. දියුණු කරගත යුතුම ධර්මතා දෙක සතියා යෝනිසෝ මනසිකාරය මේ ලෝකේ සෑම කෙනෙකුටම උපකාර පිණිස පවතිනවා. නියත වශයෙන්ම උපකාර පිණිස පවතිනවා සතියා යෝනිසෝ මනසිකාරය. සම් කියනකොටම ඕක සම්මුති වචනයක් පෙරලන්න සතියෙන් පෙන්නලා දෙයි. ඕක සම්මුති වචනයක් හැම කිව්වට ඕකේ හැමක් නැහැ. ඕකේ ඕකේ තියෙන්නේ සතර මහා ධාතුවේ වස්සුද්දාස්තක කලාපය කියලා යෝනිසෝ මනසිකාරය හටගන්න තැනම පෙරලනවා ධර්මයට. සත්‍යයට පෙරලලා දෙනවා. ඔය සුද්දාස්තක කලාපයක් තියෙන කියලා. දැන් මේ විදිහට බලන්නකො හොඳට. ප්‍රකෙස්ලොම් නියදත් සම්මස්නහර ඇට ඇට ලොඳ වකුගත් වකුගඩු කියනකොටම සම්මුති වචනය. හැබැයි සතියා යෝනිසෝ මනසිකාරයෙන් ශනේන් හරවනව ධර්මයට ධර්ම මනසිකාරයට කතා කරන්නේ සුද්දාෂ්ටක කලාපය ගැන. ඒකේම ආබාධයක් තියෙනවා නම් ඒ සතර මහා ධාතුව සුද්දාෂ්ටක කලාපයේ විකෘතිතාවයක් තියෙන්නේ. වකුගඩුවට මුකුත් වෙලා නැහැ. මේ වකුගඩුව තියෙන්නේ පෙහෙම වෙන්නේ නැහැ. සතර මහා ධාතුව සුද්දාෂ්ටක කලාපයේ විකෘතිතාවයක් වෙලා අන වෙනස් වීමක්. දැන් එතකොට පීඩාවක් නෙමෙයිද මේ නිරන්තරයෙන් ඇති කරන්නේ මේ සෑම දෙයකින්? නිරන්තරයෙන් පීඩාවක් ඇති කරනවා. ඒ තමයි දුකයි කිව්වේ. පෙළනවා, පීඩාවක් ඇති කරනවා. කයත් පෙළනවා, මනසත් පෙළනවා. නිරන්තරයෙන් පෙළනවා. පෙළීමක් තියෙනවා, පීඩාවටපත් කිරීමක් තියෙනවා. එහෙනම් අන යම් කිසි කෙනෙක් එතකොට මේ රූපස්කන්ධය පිළිබඳව ඒ විදිහට මෙනෙහි කරන්නේ. රූපේට අයිති කොටස් ටික 201කින් වෙන් කරගන්න හොඳට. වෙන් කරගෙන ඒ රූපස්කන්ධයට අයිති ටික හොඳට මෙනෙහි කළ ධර්ම මානසිකාරයට ගාන්න සතර මහා ධාතුවේ වස්සුද්දාස්තක කලාපයයි අන පේනවා. හැබැයි එතනින් එහාට පස්සේ අපි කතා කරනවා තවත් යටට යනකොට. ඒ කියන්නේ ශක්තියින් හතරක් තියෙනවා. ශක්තියින් හතරක් තියෙන ක්‍රියාවලියක්. ඒ ක්‍රියාවලිය අතිශය වේගෙන් මනස රඳවන්න බෑ. කියන්න බෑ. දැන් සුද්දාස්තක කලාපය තුල මනස තියන්න පුළුවන්. සිත තියන්න පුළුවන්. සතර මහා ධාතු කියන තැනත් සිත තියන්න පුළුවන්. නමුත් ශක්තියින් හතරක් කියන තැනත් සිත තියන්න පුළුවන්. ඒකත් යම් දෙයක් හඳුනගන්න දීලා තියෙන නමක්. ශක්තිය කියන්නේ යම් දෙයක් හඳුනගන්න දීලා තියෙන නමක්. ඒකෙනු යට පරමාර්ථයට ගියාම මනසට අල්ලන්න බැහැ. මනසකින් ගන්න බැහැ. ශුන්්‍යතාවයක් තියෙන්නේ. මුළු ලෝකෙම හිස් කිව්ව එකයි. ශුන්්‍යතාවයක් තියෙන්නේ. ගති යුතු දෙයන්නේ. එහෙනම් රූපස්කන්ධය පිළිබඳ ඒ විදිහට නිවැරදිව අවබෝධ කරගන්න, වටහා ගන්න, තේරුම් ගන්න අන්න ධර්ම මානසිකාරය. සිත ගත්ත ධර්මයට. ඊට පස්සේ බෙදෙනවා වේදනා. දැන් වේදනා තියෙනවා. එහ මූලික වෙලා හටගන්න වේදනාවක් තියෙනවා. කන මූලික වෙලා හටගන්න වේදනාවක් තියෙනවා. නාසය මූලික වෙලා හටගන්න වේදනාවක් තියෙනවා. දිව මූලික වෙලා හටගන්න වේදනාවක් තියෙනවා. කය මූලික වෙලා හටගන්න වේදනාවක් තියෙනවා. මනස මූලික වෙලා හටගන්න වේදනාවක් තියෙනවා. ඒ වේදනාව සොම්නස් දොම්නස් මෙදහත්. ඇහැ මූලික වෙලා හටගන්න. එතකොට ඇහැ ඕනි. ඇහැ විතරක් තිබුණට බෑ, බාහිර රූපෙකුත් ඕනි. එතකොට මේ දෙක නිසා උපදිනව සිතක්.
කරුණ තුන එකතු කරන්නේ ස්පර්ශයයි. ස්පර්ශය නිසා විඳිනවා. එහෙම නෙමෙයිද තියෙන්නේ? ආ. එතකොට එහෙමනම් තියෙන්නේ බුදුරජාණන් වහන්සේ ඉදිරිපත් කරපු න්‍යාය අපට දැర్శණය වෙන්න ඕනි. මනසින් දැනගන්න ඕනි, මනසින් දැක ගන්න ඕනි හේතුඵල. හේතුඵල තියෙන්නේ. ඒ කොහමද? ඇස. බාහිර රූප. දෙක නිසා හැදෙන සිත. කර්ණ තුන එකතු කරන්නේ ස්පර්ශය, ස්පර්ශය නිසා විඳිනවා චක්කු සම්පස්සජා වේදනා. චක්කු සම්පස්සජා වේදනා. ඒතර වේදනාව කියන්නේ සම්මුති වචනයක්. යමක් හඳුනගන්න දීලා තියෙන වචනයක්. හැබැයි ඒක හටගන්නේ ස්පර්ශ ප්‍රත්‍යයෙන්. ස්පර්ශය වුණ නැත්තම් විඳින්න සම්නස් වේදනා විඳින්නත් බෑ, දොම්නස් විඳින්නත් බෑ, කායික සැප වේදනා විඳින්නත් බෑ, කායික දුක් වේදනා විඳින්නත් බෑ, මදහත් වේදනා විඳින්නත් බෑ ස්පර්ශ වුණේ නැත්තම්. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මහණෙනි පස්සපච්චා වේදනා. ස්පර්ශයමයි ප්‍රත්‍ය වෙන්නේ වේදනාවට. එහෙනම් අපි දැන් වේදනාව අපි නිවැරදිව දැනගන්න ඕනේ, නිවැරදිව දැක ගන්න ඕනේ. දැන් මේ වේදනාවේ තියෙන අනිත්‍ය දුක්ඛ අනාත්ම ස්වභාවයත් දැනගන්න ඕනේ. ඊට පස්සේ කියනවා වේදනාව කියන්නේ මම නෙමෙයි, මගේ නෙමෙයි, මගේ ආත්මය නෙමෙයි කියන එක දැනගන්නත් ඕනේ. මට අයිති නෑ කියන එකත් දැනගන්නත් ඕනේ, දැක ගන්නත් ඕනේ. එතනදි තමයි චන්දරාගය අයින් වෙන්නේ. එතකන් චන්දරාගය අයින් වෙන්නේ විඳින්නම හොයනවා. විඳින්නමයි හොයන්නේ. එහෙන් විඳින්නමයි හොයන්නේ. නැද්ද? එහෙනම් අන්න යමෙක් එතකොට හැබැයි මේ විඳින අවස්ථාවේදීම සතියහා යෝනිසෝ මනසිකාරයෙන් දැනගන්න, දැකගන්න මම මොන ධර්මතාවය මූලික කරගෙනද මේ විඳනය, හෙවත් මේ විඳීම කායික සැප හෝ කායික දුක් වේදනා හෝ මානසික සොම්නස් වේදනා හෝ මානසික දොම්නස් වේදනා හෝ මානසික උපේක්ඛා වේදනා, කායික උපේක්ඛා වේදනා, යම් වේදනාවක් මන ඉන්ද්‍රිය ධර්මයේ මූලික කරගෙනද හටගත්තේ කියන එක සතියහා යෝනිසෝ මනසිකාරේ සතියෙන් සිහි කළදී යෝනිසෝ මනසිකාරෙන් හටගන්න තැනම අල්ලගන්න. සතියෙන් කරන්නේ සිහි කළා දෙන්න විතරයි සතියට පුළුවන්. ඊට වඩා දෙයක් සතියට කරන්න බෑ. ඇයි? සතිය කියන්නේ සිතේ ඇතිවන ධර්මතාවයක්. ඒකට ආවශ්‍යක චිතක්ෂණයයි. එක චිතක්ෂණයක් තුළ ඒ සතිය සිහියෙන් පෙන්වලා දීලා ඇස්සනේ නිරුද්ධ වෙනවා. සනේ ඥා නිරුද්ධයි. එයා අවසන්. අතුරු දහන්න ආයි නැහැ. සනේ ඥා අතුරු දහන්න වෙනවා. යෝනිසෝ මනසිකාරය තමයි ඉදිරිපත් වෙලා පෙන්වලා දෙන්නේ ගණ්ඩ ධර්මතාවයට මනස. එහෙනම් අපි ඇහැ නැමැති එකට කියන චක්කු ඉන්ද්‍රිය කියලා. එතකොට මේ ඉන්ද්‍රිය ධර්මය අධිපති නායකත්වය ගන්නව එහෙන් විඳින්ට. නැද්ද? ඔව්. එතකොට එහෙන් විඳින්න ඇහැ මූලික වුණාට එයා අධිපතිකම ගත්තට බාහිර රූපයක් ඕනේ. අවකාශය දිහා බලාගෙන හිටියට බෑ නේද මුකුත් දකින්න. සිත හදන්න බෑ අවකාශය ගත්තොත්. එහෙනම් අන යම් රූපයක් ඕනේ. ඒතර කරුණු දෙකයි. හැබැයි දැන් මේ දෙකම අපි තේරුම් අරගෙන ඉන්නේ මොනවා හැටියටද? සම්මුතියෙන් අපි පරමාර්ථයට අපේ මනස පෙරලලා තිනවා. කොහොමද පෙරලලා තින්නේ? සතර මහා ධාතු අසුද්දාෂ්ඨක කලාප. ඒතර සතර මහා ධාතු අසුද්දාෂ්ඨක කලාපේ බාහිර බාහිර රූපය සතර මහා ධාතු අසුද්දාෂ්ඨක කලාපේ. ඒ ධර්මතා දෙක නිසා හැදුන සිතක්. ඒ ධර්මතා දෙක ඉදිරිපත් වුනේ නැත්නම් ඒ සිත හදන්න බෑ. චක්කු විඥානයක් හදන්න බෑ මේ ලෝකේ කාටවත් ඇසයි රූපයයි නැත්නම්. හරි. ඒතර ඒ විඥානය කරුණ තුන එකතු කළ ස්පර්ශයයි. ස්පර්ශය නිසා විඳිනවා. ඒතර තමන් දැනගන්න ඕනේ, දැක ගන්න ඕනේ සතියා යෝනිසෝ මනසිකාරේ සුද්දාෂ්ටක කලාප කොටස් කියක් ඉදිරිපත් වුණාද මෙන්න මේ වින්දනය හෙවත් විඳීම කියන තැනට යනකොට නාම ධර්මයන් කියක් ඉදිරිපත් වුණාද ක්‍රියාත්මක වුණාද රූප ධර්ම දෙකයි අසයි සුද්දාෂ්ටක කලාප දෙක
ඒ දෙක නිසා එතන තියෙන ප්‍රත්‍යයට අනුරූපව ඵලයක් හටගත්තා. ප්‍රත්‍ය කිවි උපකාරයට. බාහිර රූපයේ උපකාර වුණ එතන තියෙන බාහිර රූපයට අනුව නෙමේ දේසිත හැදුනේ. එතකොට ප්‍රත්‍යයට අනුරූපව ඒ සිත හැදුනේ. එතකොට ප්‍රත්‍යයට අනුරූපව නම් ඒ සිත හැදුනේ හේතුඵලද? ඔව්. ඇහැ හේතු, බාහිර රූප හේතු. ඒ ප්‍රත්‍ය එතන තියෙන උපකාරයට අනුව හැදුවා සිතක්. චක්ක විඥානි. කර්ණ තුන එකතු කළේ ස්පර්ශය, ස්පර්ශය නිසා විඳිනවා. විඳින කෙනෙක් නැහැ. නාම ධර්ම තුනක් හා රූප ධර්ම දෙකක්. දැන් කතා කරන්න තියෙන්නේ නාම රූප ගැන නේද? මොණයම් සූත්‍රය ගත්තත් කතා කරන්න තියෙන්නේ නාම රූප දෙක ගැන තමයි. මේ විවිධ ආකාරයෙන් විවිධ පැති වලින් විවිධ දේශනා තුළින් විග්‍රහ කරන්නෙම බෙදලා වෙන් කරලා පෙන්වන්න වෙන්නේ නාම රූප දෙක තියෙන එකයි. ප්‍රවසාය දර්ශනය වෙන්නේත් ඔකම තමයි. හේතුඵල ධර්මතාවයෙන් හටගත්ත නාම රූප දෙකේ ක්‍රියාවලියක් තියෙනවා කාලය හා අවකාශය අතර. ඔබ තමයි අවසාන දර්ශනය වෙන්නේ. හේතුඵල ධර්මතාවයෙන් හටගත්. ඒකට ඇස හටගත්තේ හේතුන්ගේ. බාහිර රූපය හටගත්තේ හේතුන්ගේ. ඒ දෙක නිසා හටගත්ත සිත හටගත්තේ හේතු දෙක නිසා. කාරණ දෙක එකතු කළා දුන ස්පර්ශයේ ස්පර්ශ හේතු වන විඳින්ද. දැන් බලන්නකෝ හේතුඵල නේද මේ තියෙන්නේ. එතකොට දැන් විඳින කෙනෙක්ද ඉන්නේ? පුජ්‍යලේක් සත්‍ය මේ සක්කාය දිට්ඨිය කඩන්න ඕනේ. ඉස්ලාම කැඩෙන්නේ සක්කාය දිට්ඨියයි. සීලපත පරාමාස විචිකිච්ඡාවක් නැ අනාගතේත් මෙහෙම තමයි සිද්ධ වෙන්නේ. අතීතේත් මේ විදිහටම තමයි සිද්ධ වුනේ. එහෙනම් වර්තමානයේත් මේ විදිහට සිද්ධ වෙනවා නම් අනාගතේත් මේ විදිහටම තමයි සිද්ධ වෙන්නේ. විඳින පුච්චලයක් නැහැ, විඳින සත්‍යයක් නැහැ, විඳින කෙනෙක් නැහැ, විඳින ජීවියෙක් නැහැ. හේතුඵල ධර්මතාවයේ තුල සිත් කීපයක් හැදෙනවා. මේ රූප ධර්ම මෙහෙන් ක්‍රියාත්මක වෙනවා. නාම රූප දෙකේ ක්‍රියාවලිය කාලය හා අවකාශය අතර. හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත නාම රූප දෙකේ ක්‍රියාවලිය කාලය කිව්වේ අතීත, වර්තමාන, අනාගත. අවකාශය තුල සිද්ධ වෙන්නේ. මෙතන ඉන්න කියලා එළියට යන්න අවකාශයක් නැත්නම් යන්න බෑ. බෑනේ යන්නේ. එහෙනම් දැන් මේ ක්‍රියාවලියක් නෙමෙයිද සිද්ධ වෙන්නේ? ඇයි ඔය ක්‍රියාවලිය දකින්නේ නැත්තේ? ඒකට කිව්වා විද්‍යා. ඒ ක්‍රියාවලිය දකින්නේ නැද්ද? ඒ තාක්කල විද්‍යා. හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත නාම රූප දෙකේ ක්‍රියාවලියක් මනසට දැర్శණය වෙනවද? විද්‍යා. මහණෙනි සත්‍යය ගැන කතා කරනවා නම් සත්‍යාගේ එක්ක විනාශයක් කියන්න ඕනේ. එක්ක විනාශ වෙන්නේ නැහැ කියන්න ඕනේ. දැන් මොකද්ද කියන්නේ? සත්‍යය ගැන කතා කරනවා නම් සත්‍යයේ විනාශය කියන්න ඕනේ. මේක විනාශ වෙනවා. එවනත විනාශ වෙන්නේ නැහැ කියන්න ඕනේ. දැන් විනාශ වෙන්නේ නැහැ කිව්වොත් සාස්වත දිට්ඨියට වැටෙනවා. යමෙක් කියනවා නම් විනාශ වෙනවා කියලා උච්ඡේද දිට්ඨියට වැටෙනවා. මහණෙනි මම ওই දෙකම ප්‍රතික්ෂේප කරනවා. මහණෙනි මම ওই දෙකම ප්‍රතික්ෂේප කරනවා. මොකද? සත්‍යයේ විනාශයක් කියන්නෙත් නෑ, සත්‍යයේ අවිනාශයක් කියන්නෙත් නෑ. ඇයි? සත්‍යයක් නෑනේ. ඒකනේ කියන්නේ. සත්‍යයක ඉන්නේ නැහැ, සත්‍යයේ විනාශයක් කියන්නේ. එහෙම නැත්නම් අවිනාශය කියන්නේ සත්‍යයක් ඉන්න ඕනේ. සත්‍යයක් නෑ. සත්‍යයක් ගැන යමෙක් කතා කරනවා නම් සත්‍යය කියන දික්තියක් වැරදි දර්ශනයක් යමෙකුට තියෙනවා නම් එයා සත්‍යයේ විනාශයක් කියනවා. ආ මේක කවදා හරි විනාශ වෙනවා. එතකොට විනාශ වෙනවා කියනවා නම් උච්ඡේද දික්තියට වැටෙනවා. විනාශ වෙන්නේ නෑ කියනවා නම් සාස්වත දික්තියට වැටෙනවා. තථාගතයන් වහන්සේ දෙකම ප්‍රතික්ෂේප කරනවා. මහණෙනි හේතුන්ගෙන් හටගන්න. හේතු නිරුද්ධ නම් හේතු අයින් කළොත් මේ ධර්මතාව ක්‍රියාත්මක වෙන්නේ නෑ. ඇසයි රූපයයි නැතුව අර ඉදිරි ධර්මතා තුන හදන්න පුළුවන්ද? බැහැනේ. ඒකර සත්‍යද? මේක තථාගතයන් වහන්සේ දේ. ඒතර සත්‍යය ගැන කතා කරනවා නම් සත්‍යයේ විනාශයක් කියනවා. ප්‍ර විනාශ වෙන්නේ නැහැ කියනවා. දැන් දෙකෙන් මොකටද දාන්න පුළුවන්? මොකේකටද දාන්නේ? විනාශ වෙන්නේ නැහැ කිව්වොත් භවෙන් භවයට යන දෙයක් තියෙනවා කියලා ගන්නවා. ආත්මයක් ගන්නවා. ආත්ම සංකල්පයට වැටෙනවා. නොර විනාශ වෙනවා කියනත් නෑ. විනාශ වෙන්නේ නෑ කියන්නත් බෑ.
විනාශය නැකුවොත් උච්චේ දිච්චේ දන්න. එහෙනම් මේ භවෙන් ඉවරයි. ඉතින් ආයි මුකුත් කරන්න ඕනේ නැහැ. එහෙනම් විනාශ වෙනවා කියනවා. විනාශ වෙන්නේ නැහැ කිව්වොත් නැ හේතුඵල ධර්මතාවයෙන් උච්චේ දිච්චේ නැති වෙන්නේ හේතුඵල ධර්මතාවයෙන් මේ සිත නොකැඩී නොසිඳී පවතින බව අවබෝධ වුණොත් විතරයි උච්චේ දිච්චේ නැති වෙන්නේ. අලුතෙන් නාම රූප දෙක උපදින බවම අවබෝධ වුණොත් විතරයි සාස්වත දිට්ඨිය නැති වෙන්නේ. අලුතෙන්මයි උපදින්නේ මේ නාම රූප දෙකම. මේ කතා කරන සෑම මොහොතකම මේ නාම රූප දෙකේ ක්‍රියාවලියක් නේ තියෙන්නේ. ඇවිල්ලා ශාලාව තුළ වාඩි වුණේ නාම රූප දෙකක්ද? පුජ්‍යලේ. නෑ නාම රූප දෙකක්. බණහන්නේ නාම රූපද. නැකිලා එළියට යන්නේ මේ කතා කරන්නේ ඒකයි. ඒතකොට කතා කරන්නේ නාම රූප දෙකක් ගැන. එහෙනම් යමෙක් වේදනාව අල්ලගන්න නම්, වේදනාව දැනගන්න නම්, වේදනාව දැකගන්න නම් ඒ මූල ධර්මතාවයන් පිළිබඳව අවබෝධිකුත් ඕනේ. එතකොට ඇස නෙමෙයි සතර මහා ධාතු. ඒකට ගෝචර වෙන බාහිර රූප, රූපත් නෙමෙයි ඒ සතර මහා ධාතු සම්බන්ධ වෙන දෙකේකට දෙකේම නැති දෙයක් වෙනවා චක්කු විඥාන. කරුණ තුන එකතු කළ දුන්නේ තින්නම් සංගති පස්සෝ. කරුණ තුන එකතු කළේ ස්පර්ශයයි. ස්පර්ශය නිසා විඳීමේ සිතක් හැදෙනවා. ශණයක් හැදෙනවා සිත. ඒතර අලුතෙන්ම උපදින ශණේ. ඒතර රූපයත් අලුතෙන්ම උපදිනවද? අලුතෙන්ම උපදින රූප. ඇයි? කම්ම චිත්ත ඍතු ආහාර ප්‍රත්‍ය හතරක් වර්තමානයේ මේ කතා කරන මොහොතෙත් මේ ක්‍රියාත්මකයි. මේක අභ්‍යන්තරය තුල කර්මයෙන් මේ රූප කලාප අඩු වැඩි හදනවා. ක්ෂණයක් ඒකනේ චිතක්ෂණ 17ක් තුල ඉපද බිඳෙනවනේ. ඒතර ඒ බිඳෙනව වෙනුවට මේ හදනවනේ. චිතක්ෂණ 17ක් තුල මේ හදනවා. ඒතර ඉපද බිඳෙනකොට මේ හදනවා. කර්මයෙන් හදනවා. සීත උෂ්ණ දෙක අනුව හැදෙනවා. සිතේ ප්‍රවෘත්ති අනුව හැදෙනවා. ගන්න ආහාරයෙන් හැදෙනවා. කම්ම චිත්ත ඍතු ආහාර කියන ප්‍රත්‍ය හතරෙන් හැදෙනවා. එහෙනම් අන්න අල්ලගත්තා අපි. ඒතර සතියෙන් සිහි කළා දෙයි යොනිස මනසිකාරයෙන් හටගන්න තැනම පෙන්නනවා. හරි. හේතු ප්‍රත්‍යෙම තමයි හටගන්නේ. හේතු ප්‍රත්‍යෙම තමයි හටගන්නේ. එතෙන්දි සක්කාය දිට්ඨියන්නේ. එතෙන්දි සක්කාය දිට්ඨියන්නේ. හේතු ප්‍රත්‍යෙන් හටගන්න තැනටම හරියට නිවැරදිව මනස ගෙනාවන දැනගන්න සක්කාය දිට්ඨියක් නැහැ. ඇයි? සතාගතයන් වහන්සේ දේශනා කරන මහණෙනි මේ සියල්ල හේතු ප්‍රත්‍යයෙන් හටගත්. මම දැන් සංස්කාරවලදී ඒක තව දුරට පෙන්නනවා, පැහැදිලි කරනවා. එහෙනම් කන උපකාර කරගෙන හටගන්න වේදනාවලට යනකොටත් කන මූලිකයි. ඒ කියන්නේ සතර මහා ධාතු සුද්ධාෂ්ටක කලාපය. බාහිර ශබ්දය හැවත් සුද්ධාෂ්ටක කලාපයයි. සුද්ධාෂ්ටක කලාප දෙකක් එකට සම්බන්ධ වෙනවා. දෙකේම නැති දෙයක් වෙනවා. සෝත විඥානය ශබ්දයේ පිළිබඳව දැනගැනීමේ සිතක් හැදෙනවා. කර්ණ තුන එකතු කරන්නේ ස්පර්ශය, සෝත සම්පස්ස ජා වේදනා. නාම ධර්ම තුනයි අලුතෙන්ම නෙමේ දාවේ නාම ධර්ම තුන. ප්‍රත්‍යයට අනුරූපව නෙමේද? එතන තියෙන ශබ්දයට අනුව නෙමේද සිත හැදුනේ? එතකොට ප්‍රත්‍ය කිවි උපකාරය. ඒ ශබ්දේ උපකාර වුණා, ඒ ශබ්දේ ස්වභාවයේ උපකාර වුණා සිත හැදන්නේ. ශබ්දේ ස්වභාවයට අනුවයි සිත හැදුවේ. ඒ શબ્දයේ සියුම් શબ્දයක් නම් යන්තම් ඇහුණා. ඒ શબ્දයේ මධ්‍යම ප්‍රමාණය නම් මට තරමකට ඇහුණා මට. ඒ શબ્දයේ හොඳ ඉහළ නම් මට හොඳට ඇහුණා. ඒතකොට ප්‍රත්‍යයට අනුරූපව නෙමේ දේසිත. ඒතකොට කන කියලා වචනේ අපි අයින් කරනවා සම්මුතියෙන් සුද්දාෂ්ටක කලාපයයි. යෝනිස මනසිකාරයෙන් පෙන්නලා දෙනවා. කන කියනකොටම සිහි කරයි. සතියෙන් කියයි ඔය වැරදි. ඔක වෙන්නල දෙන යෝනිස මනසිකාරයෙන් ශනේන් හරවනවා ධර්මතාවයට, ධර්ම මනසිකාරයට සුද්දාෂ්ට කලපේ. ඔය කතා කරන්නේ. බාහිර ශබ්දයේ කියනකොටම සිහියෙන් පෙන්නලා දෙයි. හරි, ශබ්දයක් තියෙනවා. හැබැයි ඔය කතා කරන්නේ සුද්දාෂ්ට කලපේ. යෝනිස මනසිකාරයෙන් ශනේන් පෙරලනවා ධර්ම මනසිකාරයට. ඒ දෙක නිසා උපදින සිත ශනේන් යෝනිස මනසිකාරයෙන් පෙන්නනවා. එතකොට යෝනි කියන්නේ උපදින තැන සෝමනසිකාරය. උපදින තැනම පෙන්වුවා. හරි, මේ සිත හැදුවේ මේ ධර්මතා දෙක
ඒ ප්‍රත්‍යයට අනුරූපව තමයි හැදුවේ. ඒ කියන්නේ එතන තියෙන ශබ්දයේ උපකාරයෙන් ඒ ශබ්දයේ ස්වභාවය අනුවනේ හැදුවේ සිත. ප්‍රත්‍යයට අනුරූපව තමයි මේ සිත හැදුනේ. යෝනිසෝ මනසිකාරයෙන් පෙන්වලා දෙනවා. කර්ණ තුන එකතු කර ස්පර්ශය ස්පර්ශය නිසා විඳිනවා. විඳින කෙනෙක් නැහැ, පුච්චලෙක් නැහැ, විඳින්නෙක් නැහැ. හැබැයි රූප ධර්ම දෙකක්, නාම ධර්ම තුනක් ක්‍රියාත්මකයි. අලුතෙන් උපදිනවා. ගාන සම්පස්සජා වේදනා. නාසය සුද්දාෂ්ටක කලාපය. බාහිර ගන්ධය සුද්දාෂ්ටක කලාපය. හැබැයි සතිය හා යෝනිසෝ මානසිකාරයෙන් තමයි හරවන්නේ. හේතුඵල දකින්න සම්මුතියෙන් දකින්න පුළුවන් හේතුඵල. ඒතර පරමාර්ථයෙන් තමයි නිවැරදිවම ක්‍රියාව පෙන්වලා දෙන්නේ. ඒතර නාස්‍ය සුද්දාෂ්ටක කලාපය බාහිර ගන්ධය සුද්දාෂ්ටක කලාපයයි. කලාප දෙකක් එකට සම්බන්ධ වෙනවා. සමූහයක් දෙකක් එකට සම්බන්ධ වෙනවා. දෙකේම නැති දෙයක් එනවා ගාන විඥාණය. කර්ණ තුන එකතු කරන්නේ ස්පර්ශය ස්පර්ශය නිසා විඳිනවා. අලුතෙන්. එතකොට එතන තියෙන මේ ප්‍රත්‍යයට අනුරූපව නෙමේ දේසිත හැදෙන්නේ. එතන තියෙනවනේ යම් සුගන්ධයක්. ඒ සුගන්ධයට අනුව නෙමේ දේසිත. යම් දුර්ගන්ධයක් තියෙනවනම් ඒ දුර්ගන්ධයට අනුව නෙමේ දේසිත. ප්‍රත්‍යයට අනුරූපවයි. ඒ වගේම නාසයටත් හොඳට ඒ ආග්‍රහණය හොඳට වඳින්න මේ ඉන්ද්‍රියන් සම්පූර්ණ වෙලා තියෙන්නත් ඕනේ. ඒතකොට ඒකත් ප්‍රත්‍යයයි. ඒකත් උපකාරයි. අර බාහිර ගන්ධයත් උපකාරයි. දෙක නිසා හැදුන සිතක් කර්ණ තුන එකතු කළ ස්පර්ශය ස්පර්ශය නිසා විඳිනවා. නාම ධර්ම තුනයි රූප ධර්ම දෙකයි. සතර මා ධාතු කොටස් දෙකක් හා සිතේ ස්වභාවයන් ආකාර තුනක්. ඝන විඥාන සිතේ ස්වභාවයක්. ඝන සම්පස්ස සිතේ ස්වභාවයක්. ඒ පිළිබඳව විඳීම සිතේ ස්වභාවයක්. ප්‍රසිත කියන්නේ නාම. නාසයේ ගන්ධේ රූප. සතර මහා ධාතු කොටස්. ජීවා සම්පස්සජා වේදනා. දිව. සතර මහා ධාතු සුද්දාෂ්ටක කලාපය. බාහිර රසය සුද්දාෂ්ටක කලාපය. කලාප දෙක. ඒ අනුව සිතක්. එතන තියෙන රසයට අනුවනේ සිත හැදෙන්නේ. එතන තියෙනවනේ යම් රසයක් ඒ රසයට අනුවයි සිත. ඒතර ප්‍රත්‍යයට අනුරූපව ඒ ඵලය. චුට්ටක් රසණ බොය පොඩ්ඩක් රසයි සාමාන්‍ය රසණ තරමක් හොඳයි. දැන් හොඳ ප්‍රණීතන හරිම රසයි. දැන් ඒ ප්‍රත්‍යයට අනුරූපව නෙමේ දේශිත හැදෙන්නේ. තුන් ආකාරයකට හැසිරෙන්නේ. දැන් ඒතර විඳිනවනේ. කර්ණ තුන එකතු කළ ස්පර්ශය නිසා විඳිනා එකත් තුන් ආකාරයයි. ඒකත් සිතේ ස්වභාවයක් සිත හැසිරෙන ආකාරයක් නාම ධර්ම. රූප ධර්ම දෙකයි. තොර අලුතෙන් නෙමෙයිද උපදින්නේ? කාය සම්පස්සජ වේදනා. කය. ඒ කය සනේ පාසා ඉපද බින්දිනවා ඈ. අර කම්ම, චිත්ත, ඍතු, ආර. සනේ පාසා මේ ඉපද බින්දිනවා. ඒතර ඒක ප්‍රත්‍යයට අනුරූපව එතනත් හැදෙනවා. උපකාරයට අනුරූපව. ගෝචර වෙන්නේ බාහිර පහස සීත උෂ්ණ දෙක. ඒකත් සතර මහා ධාතුව සුද්දාෂ්ටක කල. ඒ දෙක නිසා හැදුන සිතක් කාය විඥාණය. එතන තියෙන සීතල හෝ උෂ්ණ ණුව තමයි ඒ සිත හැදෙන්නේ. කර්ණ තුන එකතු කළ ස්පර්ශය කාය සම්පස්ස. කාය සම්පස්සජ වේදනා. එතකොට නාම ධර්ම තුනක් රූප ධර්ම දෙකක්. අලුතෙන්මද උපදින්නේ? ප්‍රත්‍යයට අනුරූපවද උපදින්නේ? ප්‍රත්‍යයට අනුරූපව උපදින්නේ. හේතුඵල දර්ශනේ නිවැරදිව දර්ශනය වෙනවා. ඒතකොට සතියෙන් පෙන්වල දෙයි කය කියනකොටම ඕක වැරදි. ශරීරය කියලා හිතනකොටම සිහියෙන් කියයි වැරදි ඕක කියලා. ඔය සිතුවිල්ල. යෝනිස මානසිකාරයෙන් කියන ගන්න ධර්මයට සතරමහා ධාතු. නැවතත් හැබැයි කයම ශරීරයම මගේ ශරීරයම කියලා කතා කරනවා නම් දිට්ඨියෙන් ගලවන්නේ කොහොමද? මට ගලවන්න බෑ. තමන්ම නේද ගලව ගන්න ඕනේ. තමන්ගෙම මනසින් නේද මේ දිට්ඨියෙන් ගැලවෙන්න ඕනේ. අන්න ධර්මයේ මානසිකාරේ හරව ඉස්සනේ ධර්ම මානසිකාරයට ඒ යොනිසෝ මානසිකාරේ. උපදීන තැනම ඉස්සනේ පෙරලා ගන්න ධර්ම මානසිකාරයට.
කය කියන්නේ සතර මහ ධාතු. සීතුෂ්ණ කියන්නේ සතර මහ ධාතු. දෙකක් එකට සම්බන්ධයි දෙකේම නැති දෙයක් වෙනවා. ප්‍රත්‍යයට අනුරූපව හැදුවා. කර්ණ තුන එකතු කළ ස්පර්ශය ස්පර්ශය නිසා විඳිනවා. කාය සම්පස්සජා වේදනා නාම ධර්ම තුනයි රූප ධර්ම දෙකයි. සතර මහ ධාතු කොටස් දෙකක්. දැන් බලන්නකො සක්කායක් තියෙයිද? සක්කාය දිට්ඨියක්? නැහැ. ස්කන්ධ ධාතු ආයතන වශයෙන් බෙදනකොට සක්කාය දිට්ඨියක් ආයි තියෙන්න බෑ. තියෙන්නේ නැහැ. හැබැයි හරියටම නිවැරදිව බෙදලා වෙන් කළා බලන්න ඕනේ. දැන් එහෙනම් වේදනාවන් හරිද එතකොට? හැබැයි ওই වේදනාව කියපේවක් තියෙනවා, සොම්නස් දොම්නස් බදහත් කියන එකක් තියෙනවා. ඒවත් අඳුන ගන්න. ඒවත් සිතේ ස්වභාවයන් විතරයි. සංඥා. තමර සංඥා, රූප සංඥා, ශබ්ද සංඥා, ගන්ධ සංඥා, රස සංඥා, පොට්ටබ්බ සංඥා, ධම්ම සංඥා. සංඥා කියන්නේ හඳුනා ගන්න. ඒතර හඳුනා ගන්නවා කියන්නේ සිතක්නේ. ස්පර්ශ ප්‍රත්‍යයෙන් හටගන්න. හඳුනාගන්නේ සිතෙන්නේ. රූප හඳුනාගන්නේ කොහෙන්ද? සිතෙන්. ආ රූප සංඥා. ශබ්ද හඳුනාගන්නේ සිතෙන්. ශබ්ද සංඥා. හැබැයි ඒවටත් ඇස කන නාසය දිව ශරීරය මනස වනද? ඔව්. අර වේදනා කියපු ආකාරයටම තමයි ඇස කන නාසය දිව ශරීරය කියන ධර්මතාවයන් ඕනේ. තොර ඇස ඕනේ, බාහිර රූප ඕනේ, දෙක නිසා හැදෙන සිත ඕනේ, කරුණු තුන එකතු කරන්නේ ස්පර්ශය, ස්පර්ශය නිසා හඳුනගන්නේ. නැත්තම් හඳුනන්න බෑ. නැත්තම් හඳුනන්න බෑ. රූපය හතරස්ද? දිග්ද? පෙතලිද? කෙටිද? හැබැයි දිග්, පෙතලි, කෙටි ආදී වශයෙන් අපි ගත්තට එතන තියෙන සතර මහා ධාතු. ඒ දික් වශයෙන්, කෙටි වශයෙන්, පෙතලි වශයෙන්, රවුම් වශයෙන්, විවිධ ආකාරයේ හැඩ වශයෙන් හදලා තින් ඒකට අපේ මනස වැටිලා තියෙනවා ඝන තුනකට. සමූහ ඝන, සන්තති ඝන, సంతාන ඝන කියලා. ඝන කියන්නේ තදයි කියන එකයි. එතකොට සමූහ ඝනය කියලා කියන්නේ සමූහයක්. රූප කලාප කෝටි ප්‍රකෝටි ගානක් උපකාර වෙලා තමයි මේ නියපොත්ත හැදිලා තියෙන්නේ. දතක් හැදිලා තියෙන්නේ. කෙස් ගා හැදිලා තියෙන්නේ රූප කලාප කෝටි ප්‍රකෝටි ගානක් එකතු වෙලා. සමූහයක් සතර මහා ධාතු කොට සමූහයක් එකට එකතු කරලා දිග එකක් හැදුවා. ඒ කෙස් ගා. තේරෙනවද? සමූහ ගණන් වෙහිලා තියෙන්නේ. රූප කලාප 10000 ගානක් එකට එකතු කරලා හැදුවි. සමෝහයක් එකට එකතු කළ හැදලා අපිට පෙන්වන නැති දෙයක් ඇති දෙයක් හැටියට සතර මහා ධාතු කිව්වේ එකයි. සතර මහා ධාතු හැටියට බෙදුපුවාම S ගහක් නැහැ නේ. ඒක සමෝහයෙන් බිඳුවොත් සමෝහයෙන් ගැලවුණොත් මේ ශුන්‍යතාවට ක්‍රමක්‍රමයෙන් ගෙනියන්නේ. එතෙන්ට යන්න ඕනේ අපි. ඒක සමෝහ ගණයෙන් වෙහිලා නේද තියෙන්නේ. රැස කියලා ගත්තොත් රූප කලාප ලක්ෂ කෝටි ප්‍රකෝටි ගාණක් තියෙනවා. මේ නියපොත්ත ගත්තොත් ඒ වගේ. දැන් මේ නියපොත්ත අරගෙන අර ලීරණ මැෂින් එකකට ඇල්ලුවොත් මේ රූප කලාප ලක්ෂ ගානකට මේ කුඩු කරන්න පුළුවන්. ඇයි ඒ කුඩු වෙන්නේ? වෙන් වෙන්නේ? වෙන් වෙලා තිබුණ හින්දා. ලෝකේ එකක් දෙකක් කරන්න බෑ දෙකක් වෙලා තිබුණ නැත්තම්. දෙකක් වෙලා තිබුණොත් තමයි දෙකට කැඩෙන්නේ. හතරට කැඩෙනවා නම් හතරක් වෙලා තිබිලා තියෙනවා. 100කට කැඩෙනවා නම් 100ක් වෙලා තිබිලා තියෙනවා. 1000කට කැඩෙනවා නම් 1000ක් වෙලා තිබිලා තියෙනවා. එහෙනම් මේ නියපොත්ත 1000කට කඩන්න බෑ. පුළුවන්. පුළුවන්. අර ලීරණ මැෂින් එකකට අල්ලන්නකො අර පුංචි ඩී කැල්ල කල්ල බාන්නකො ලී කුඩු කීයකට කඩන්න පුළුවන්ද කියලා. ඇයි ඒ කැඩුනේ? කැඩලා තිබුණ හින්දා. එහෙනම් අන සමූහ ඝනයක්. ඒතකොට සමූහයක් එකට එකතු කරලා ඝන කළා අපිට පෙන්වලා තියෙනවා. ඒ මොනවද පෙන්වලා තියෙන්නේ? සුද්දාෂ්ටක කලාපේ සතර මහා ධාතු ඝන කළා පෙන්නලා තියෙනවා. ඒකනේ මේ භූතියෝ කියලා කියන්නේ. මේකට භූතියෝ කියන්නේ එහෙම පිටින්. ඇත්ත භූතියෝ පේන්නේ. එහෙනම් සමූහ ඝණයෙන් වෙහිලා තියෙනවා. సంతාන ඝණයක් තියෙනවා. సంతාන කියන්නේ හතරස් කළා පෙන්වන්නේ. රවුන්ඩ් කළා පෙන්වනවා. දික් කළා පෙන්වනවා. කෙටි කළා පෙන්වනවා. ඔ නැද්ද? මම යට සැකිල්ල අරන් බලන්නකො මොන මොන විදියට තියෙනවද කියලා. රවුන්ඩ් තියෙනවා, දික් තියෙනවා, පෙතලි තියෙනවා. නැත්. ඒතර මේ විශ්වයේ තියෙන සියලුම දේවල් නැද්ද එහෙම?
දික් වශයෙන් තියෙනවා කෙටි වශයෙන් තියෙනවා රවුම් වශයෙන් තියෙනවා පෙතලි වශයෙන් තියෙනවා සන්තාන ගණයක් ගණේ බිඳින්ච් සුද්දාසය කලාප ක්‍රියාවක් තියෙන්නේ ගණෙන් ගන්න තාක්කල් අපි අහුවෙනවා සංඥාවෙන් ගන්නවනේ තර සමූහ ගණේ සන්තාන සන්තති ගණයක් තියෙනවා තති කියන්නේ පැවැත්මක් පෙන්නලා පෙන්නවා අපිට දැන් පැවැත්මක් තියනවාද පැවැත්ම පෙන්වන්නේ කොහෙද තියෙන්නේ බුදුරජාණන් වහන්සේ ධර්මය අවබෝධ කරගන්න මුලින්ම අවබෝධ කරගන්න කරුණු තුනකට බෙදලා පෙන්වුවා උපාද ටිති බංග කියලා ටිතිය කියන වචනය පාවිච්චි කරා මූලික අවස්ථාවේදී නැත්නම් මේක ලෝක සත්‍ය පිළිගන්නේ නැහැ එහෙට නේද හැබැයි උද්‍යව්‍ය ඥාණයට එනකොට ටිතිය කියන කැල්ල නැහැ ඇයි උදේ වේ කියන තැන තිතියක් ගැන කතා කරනවාද? උදේ කියන්නේ හට ගන්නවා වේ කියන්නේ නැති වෙනවා. එහෙනම් තිතියක් පෙන්වන්නත් බැහැ. පැවැත්ම. හැබැයි අපිට අන්න සන්තති ගණයෙන් වෙහෙලා තියෙන පෙන් ඒ කියන්නේ පැවැත්මක් තියෙන බව පෙන්වනවා. සත්‍ය වශයෙන් පැවැත්මන්නේ ක්‍රියාවක් තියෙන. අතිශය වේගෙන් සිදුවෙන ක්‍රියාවක්. කෙස් ගහේ ඉඳලා ශිෂේ ඉඳලා පාදාන්තය දක්වාම ගත්තොත් ක්‍රියාවක් තියෙන්නේ ශනයක් ශනයක් අර කම්ම චිත්ත ඍතු ආහාර කියන ප්‍රත්‍ය හතරෙන් නිරන්තරයෙන් ශනයක් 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 පාස උපදවන උපදින ශනේ දැන් හිතවල කොහමද සන්තතියක් වෙන්නේ පැවැත්මක් කොහෙද දැන් ඒත් උද්‍යව්‍ය ඥානෙදී අයින් වෙලා ටිටියා උද්‍යවය දැන් ටිටියක් නැහැ නේද හැබැයි මුලදී කියන තථාගතයන් උපාද ටිටි භංග එතකොට තියෙනවා තන අර චිතක්ෂණ 17ට තියෙනවනේ උපාදිතිති භංග කියලා. එතකොට 17 තුනෙන් වැඩි කරාම 51යි. එතකොට හට ගන්න යන එක චිතක්ෂණයයි, බිඳිලා අවසන් වෙන එක චිතක්ෂණයයි. එතකොට 51න් දෙකක් අයින් කරාම 49. 49ට තමයි තිතිය කියලා කියන්නේ. ඔය 49ට තමයි තිති කියන වචනේ පාවිච්චි කරන්නේ. හැබැයි පෙන්වන්න බෑ ඒක. ඇයි? අතිශය වේගෙන් එතකොට චිතක්ෂණ 17ක් කියන්නේ තප්පරය ලක්ෂයකට බෙදුවත් ඊටත් වඩා කෙටි කාලයක් මේ අධ්‍යාත්මික හා බාහිර ලෝකයේ සියලුම රූප ඇති වෙලා නැති වෙනවා. එහෙනම් කොහමද වෙන්නේ? තිතියක් කො? උදේවේ මේකත් අවසන් යනකොට අර ශුන්්‍යතාවයට ගියාම උදේවේ නැහැ. ශුන්්‍යයි කිව්ව කියලා කිව්ව එකයි. අවසානයේ තැන්ට යන්නේ මනස. එහෙනම් ඒතර රූප හඳුනගන්නේ ස්පර්ශ ප්‍රත්‍යයෙන්. ශබ්ද හඳුනගන්නේ ස්පර්ශ ප්‍රත්‍යයෙන්. ගඳ සුවඳ හඳුනගන්නේ ස්පර්ශ ප්‍රත්‍යයෙන්. රස හඳුනන්නේ ස්පර්ශ ප්‍රත්‍යයෙන්. පහස හඳුනන්නේ ස්පර්ශ ප්‍රත්‍යයෙන්. අරමුණ හඳුනන්නේ ස්පර්ශ ප්‍රත්‍යයෙන්. මනෝ සංපස්සජ සංඥා. එහෙනම් සංඥාවට ප්‍රත්‍ය ස්පර්ශයයි. අන්න මානසිකාරය. එතකොට සංඥාවෙන් දැන් පාට ගාලානේ තියෙන්නේ. මේ සුදු පාට ගාලා තියෙන එක එක වර්ණ මේ ගාලා තියෙන හැමතැනම එක එක පාට ගාලා තියෙන්නේ. දැන් මේ පාට ගාලා තියෙන්නේ කාගෙද? ටයිල් වලද? බිත්තියේද? ඔරලෝසු වලද? මේ විදුලි පංකා වලද? නෑ භූතයන්ගේ. භූතයන්ගේ පාට ගාලා තියෙන්නේ. දැන් අපිට පේන්නේ භූතය වගේ අපිට පේන්නනවා. උපකරණ මේ තියෙන්නේ ලස්සන ලස්සන උපකරණ ටිකක් තියෙන. නෝක මොනද? ආ භතරම අන්න සතියෙන් එතකොට අයෝනිසෝ මනසිකාරයෙන් ගන්න පුළුවන්. මේ ලස්සන ලස්සන කොහෙද මේ කියන්නේ මේ ලස්සන ලස්සන දේවල් තියෙන්නේ මේ ඕනතර තියනද ලස්සන දේවල්. ද භූතයන්ගේ පාටද තියෙන්නේ. අන්න යෝනිසෝ මනසිකාරයට හට ගන්න තැනටම ගත්ත සතියෙන් කියයි ඕක වැරදි. ඔය සිතුවිල්ල වැරදි. හරවන ධර්ම මනසිකාරයට ඔය මහ භූතයෝ පෙනලදී. සඤ්ඤා. ඊගොඩ තියෙන සංස්කාර. දැන් ඒතර සඤ්ඤා හරිද? විඳින්න ඕනේ නේද? සමූහ ගණේ, සන්තති ගණේ, సంతාන ගණේ විඳින්න ඕනේ. සමූහ ගණේ එකතු කරලා ගන්න තාක්කල් පෙන්නනවා. දේවල්. එක එක දේවල් පෙන්නනවා. ප්‍රවෘත්තියක් තියෙනවා කියලා පෙන්නනවා. ඒ සන්තති ගණේ. හැඩ දාලා පෙන්නනවා. රවුම් හතරස් දීප් පෙතලි කේටි ඒ సంతාන ගණේ
දැන් ඝන තුනකින් වැහිලා නේද තී. ඉතින් බිඳින්න ගලවන්න ඝන තුනේ මනස අහකට ගන්න. ගත්ත හැම මොනක් තියෙන්නේ. ආ ගන්න දෙයක් තියෙනවද? ඒ තමයි බුදුරජාණන් වහන්සේ දේශනා. හැබැයි පෙරලන දුකට සෙනෙහසනේ පාසා පෙරලන දුකට. ඒ මේ සෑම දෙකම විපරිණාමයක් තියෙන. මේ ලස්සන්ට හඳුනාගත්තද තව පොඩ්ඩක් කියලා යනකොට කඩාගෙන වැට ඉඩෝන් ගාලා. නැන්ද? එතකොට මොකක්ද? ශෝක නෙමෙයි දෙන්නේ, කනගාටු නෙමෙයි දෙන්නේ. දුක් ශෝක හැඳින් වැළපේ. එහෙනම් මේ සෑම දෙයක්ම උපදවන්නේ දුක් නෙමෙයිද? දුක්. ඒ විපරිණාමයක් තියෙන තියන ආකාරයෙන් අන්න ආකාරයක් ගන්න. බුදුරජාණන් වහන්සේ දේශනා කරන ආයෙ මහණෙනි හේතු ප්‍රත්‍යයෙන් හටගන්න දේ පිළියෙල කරනවා. දැන් කොහොමද පිළියෙල කරන්නේ හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත දේ? දැන් ඇස හේතු ප්‍රත්‍යයෙන් හට aran තියෙන්නේ. ඒක විශ්වාසයිනේ හොඳටම සහතිකයිනේ. ඇයි හේතු ප්‍රත්‍ය කියන්නේ? ඇස හේවත් මේ සුද්ධාස්තක කලාපයේ වර්තමානයේ කම්ම චිත්ත ඍතු ආහාර කියන ප්‍රත්‍ය හතරේ නිරන්තරයෙන් අඩුවෙඩි හදනවනේ. හැබැයි මේ ඇහැ මූලික වහදන්න පෙර භවයේ කර්මය නෙමේද මූලික උනේ? කර්මයට අයිති ධර්මතාවයක් නෙමේ සුද්ධාස්ත්‍රික කලාපයේ ස්වභාවය. ඒකනේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ මහණෙනි, ඔය ඇහැ ඔබට අයිති එකක් නෙමෙයි. ඔබ කර්මයට අයිති එකක්. එහෙනම් මූලික ධර්මතාවයේ කර්මයනේ. එතකොට එහෙනම් හේතු ප්‍රත්‍ය නෙමේද? එතකොට හේතු කර්මයයි ප්‍රත්‍ය වර්තමානයේ සතර මහා ධාතු සුද්ධාස්ත්‍රික කලාපයයි ප්‍රත්‍ය උපකාර ධර්මයයි. නැහැ එතකොට හේතු ප්‍රත්‍ය ඒින් උපන් ධර්මයක් තමයි ඇහැ. එතකොට ඇහැ එනම් හේතු ප්‍රත්‍යෙන් හටගත්තා. හැබැයි ඔය ඇහැ මූලික කරගෙන අර බාහිර රූපات සම්බන්ධ කරගෙන හටගන්න සිත්වල විතර්ක ਵਿਚාර ගෙනියන්නේ නැද්ද? කල්පනා කරන්නේ සවා බලන්නෙත් නැද්ද? කල්පනා කරනවා සවා බලන. ඇහෙන් එතකොට රූපය දැක්කා. එතකොට දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කරන මෙතෙන්දි මහණෙනි මේ හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත දේ නැවත පිළියෙල කරනවා. නැවත පිළියෙල කරනවා. ඒ කොහොමද? නැවත පිළියෙල කරන්නේ. එතකොට දැන් අපි කිව්වා කර්මයයි මූලික වෙන්නේ වර්තමානයේ සතර මහා ධාතු. එතකොට හේතු ප්‍රත්‍යයෙන් උපන්න ධර්මතාවයක් ඇහැ. එතකොට බාහිර රූපයක් සම්බන්ධ කරගන්නවා. සම්බන්ධ කරගෙන ඒ අනුවචිතක් හදනවා. ඒ හැදෙන සිතත් එක්ක ඒ හැදුන ගමන්ම සිත විතක්ක ਵਿਚාර වලට යන්නේ නැද්ද? ඒ හටගත්ත සිත චක්කු විඥාණය ඒ ස්වභාවය හඳුන ගන්නව සංඥාවෙන්. සංඥාවෙන් හඳුන ගන්න. ඒක හොඳද නරකද? ඒකේ ස්වභාවයන් කොහොමද? ඒකේ වර්ණය හොඳද? ඒකේ කල්පවැත්ම කොහොමද? දැන් විතක්ක ਵਿਚාර වලට යන්නේ නැද්ද? හඳුනාගත්තද? ඒතකොට විඳිනවා හඳුනා ගන්න. එතන සිත් දෙකක් නෙති. සයිස් එක දෙකක්. තොර හඳුනාගත්තට පස්සේ මොකද කරන්නේ? නැවත පිළියෙල කරන්නේ නැද්ද? මොනවද පිළියෙල කරන්නේ? කර්ම පිළියෙල කරනවා. දැන් හොඳනම් ලස්සනනම් ප්‍රියනම් ආස්වාදනම් ලෝභය. අකමැතිනම් අප්‍රියනම් අමනාපනම් දෙකම කර්මනේ. කර්ම නෙමෙයි කර්ම වලට මුල්. අකුසල මූල ධර්මයන්ට මුල් වෙන්නේ ලෝභයයි දේශයයි නෙමෙයිද? මොහය. ඒ දෙකට ඉඩ දීලා තින්නේ මොහයයි. දැන් එරවඩ හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත දේ නැවත පිළියෙල කරනවද? නැවත පිළියෙල කරන දෙයට කියන සංස්කාර. හැදුවා. දැන් ලෝභය මූලික වෙලා. ඉතින් ලෝභය කියන්නේ ආසාව. ඉතින් ආසාව තියෙනවා නම් නැවත එනවද නැද්ද? එහෙටත් ආසයි. බාහිර රූපයටත් ආසයි. ඒ දෙක නිසා හැදුන සිතටත් ආසයි. ඒ පිළිබඳව කල්පනා කරන්නේ, විතර්ක කරන්නේ, කල්පනා කරන්නේ ආසාවෙන් හින්දානේ. දැන් එතකොට මොකද්ද වෙඩෙන්නේ? චන්දරාගය වෙඩෙන්නේ. වෙඩෙන්නේ චන්දරාගයයි. ඒතර චන්දරාගය වෙඩෙනවා කියන්නේ සංසාර ප්‍රවෘත්තියට පිළියෙල වීමක් නෙමෙයි. සසර පැවැත්ම. දැන් කොච්චර කල් පිළියෙල කරාද? හැමදාම පිළියෙල කරනවා. නේද? ඉතින් හැමදාම පිළියෙල කරන ගමන් නම් මොකද්ද වෙන්නේ? සසරේ ඇවිදින්න වෙනවා.
සසරයන රූපේ රූපේ පිනිස පිළිල වෙනවා වේදනාව වේදනාව පිනිස පිළිල වෙනවා සංඥාව සංඥාව පිළිල වෙනවා සංඥා සංඥා පිනිස පිළිල වෙනවා සංස්කාරයන් සංස්කාරයන් පිනිස පිළිල වෙනවා එතකොට විඥාණයට වැඩ දොඩ විඥාණයට වැඩ දැන් එහෙනම් එහෙන් රූපයක් දැක්කා එතකොට ඇහැ හේතු එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරන මහණෙනි සංස්කාර කියන්නේ මේකයි එතකොට සංස්කාර කියන්නේ හේතු ප්‍රත්‍යයෙන් හටගත්තදී පිළිබඳව නැවත නැවත පිළියල කරනවා දැන් හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත ඇහැ හරිනේ හේතු ප්‍රත්‍යයෙන්නේ කර්මය හේතු මූල ධර්මය එතකොට ප්‍රත්‍ය සතර මහා ධාතු හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත ඇහැ දැන් නැවතත් ඒ ඇහැක් ලැබීම පිළිබඳව නෙමෙයිම දායි ප්‍රාර්ථනා කරන්නේ ඇහැට චන්ද්‍රාගය අයින් කළාද තියෙන්නේ චන්ද්‍රාගය තියෙන ඇහැට අයින් කරන්න ඕනේ එතකොට හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත දේ නැවත නැවත පිළියෙල කරනවා නම් රූපේ රූපයට ප්‍රත්‍යයයි රූපේ රූපයටම උපකාර වෙනවා එතකොට ඒ රූපයට තියෙන චන්ද්‍රාගය නිසා ඊගව භවයේ ඇහැ නැමති රූපේවත් සුද්දස්ස කලාපයක් හැබැයි හදන්නේ චේතනාහෙවත් කර්මයට අනුරූපව ඒක නිසා සංස්කාර කිව්වා. ඒ මූල ධර්මයක් පෙන්වන්නේ දැන් කර්මේනේ. ප්‍රජානවාස දේශනා කරන්නේ මහණෙනි ඔය ඇහැයිටි කර්මයට. පෙර භවයේ කර්මයට අනුයි හැදුණේ ඇහැ. ඒකනේ පෙනෙන එකයි, බාගෙට පේන එකයි, හොඳට පේන එකයි තුනක් හදලා ඉවල තියෙන්නේ. නැත්නම් එකක් හදන්න එපා. දේව නිර්මාණයක් නะ. මහා බ්‍රහ්මයා මෙව්වනම් ඔක්කොම එක විදියට හදලා ඉවන්න එපා. හා එක්කෙනෙකුට පේන්නේම නැහැ එක්කෙනෙකුට බාගෙට පේනවා වෙනකොට හොඳට පේනවා මේ එහෙම දැන් එහෙම නෙති ඒතර අන්න බුදුරජාණන් වහන්සේ දේශනා කරන හොයන්න මේක මේ මොකද්ද මේ වෙලා තියෙන්නේ කෙනෙකුට කෙනෙක් වෙනස් නේ එහෙනම් හේතුවක් තියෙනවා හේතුව තමයි මූල ධර්මයේ කර්මයයි ඒතර ප්‍රත්‍ය කර්මයට සුද්දාස්ත්‍ය කළප හදන්න බෑ මේ වැහක් හදන්න බෑ ඒ සඳහා හැයක් හදන්න උපකාර කරගන්නා වර්තමානයේ සුද්දාස්තික කලාපය සතර මහා භූතියෝ එයින් උපන් ධර්මය. ඒතකොට හේතු ප්‍රත්‍ය ප්‍රත්‍යෝපන්න. හරි. ඊට දැන් ඒක උපකාර කරගෙන නැවත හැක් පිළිබඳවම පිළියෙල වෙනවද නැද්ද මනස? ඒ නැවත හැක් පිළිබඳව පිළියෙල වෙන්නේ මනස කොහොමද? සතියක් නැහැ යෝනිසෝ මනසිකාරයක් නේ. යෝනිසෝ මනසිකාරය නැහැ. ඒ සංස්කාර හැදුවොත් මොකද වෙන්නේ? ප්‍රවෘත්තියක් තියෙනවද? මං කෙටියෙන් කියන්නම්. බුදුරජාණන් වහන්සේක අවස්ථාවක දේශනා කරන මහණෙනි. සියලුම නිවෙස් දැනගන්න. සියලුම නිවෙස්, ඒ කියන්නේ පදිංචි වෙලා හිටිය තැන් දැනගන්න. දැක ගන්න. පදිංචිලා හිටියේ දැන්. හැබැයි එකම නිවසක්වත් නැවත ප්‍රාර්ථනා කරන්න එපා. ඒ සඳහා කර්ම රැස් නොකරයි නම් මහණෙනි වුන් නිවුණා. තේරුණාද කීපේ? ඒ සඳහා කර්ම රැස් නොකරයි නම්. උතර නිවෙස් කොහෙද නිවෙස්? ඇයි අටමහනිරේ? මහගෙදර? මහගෙදර දන්නවද? කොහෙද මහගෙදර? අටමහනිරේ. ඇයි පදිංචිලා හිටියාද? නැද්ද? අනන්ත අප්‍රමාණ පදිංචිලා හිටියා උගි. අටමහනිරේම. ඒට සම්බන්ධ සාක්කා 128 ත් පදිංචිලා හිටියා. දැන් ලිපිනේවත් මතක නැහැ. හැබැයි ආයි යන්න වෙනවා. චුල්ලසෝතාපන්නවත් නුනොත්. ආයි යන්න වෙනවා ඒ නිවෙස් හොයාගෙන. තිරිසන් ලෝකය පදිංචිලා හිටිය නිවෙස්. പ്രേත ලෝකය පදිංචිලා හිටිය නිවෙස්. දැන් පදිංචිලා ඉන්න මනුෂ්‍ය ලෝකේ. ආ? ඔව්. ගම්පහ කියන ප්‍රදේශයේ. දැන් පදිංචිලා ඉන්න. දිව්‍ය ලෝක හයේම පදිංචිලා හිටියා. ඒ අපි නිවෙස් පාවිච්චි කරපු නිවෙස්. රූපාවචර බ්‍රහ්ම ලෝක 16ම අපි පදිංචිලා හිටියා. නිවෙස්. අරූපතල 4ම පදිංචිලා හිටියා. සියලුම නිවෙස් දැනගන්න, දැකගන්න. හැබැයි එකම නිවසක්වත් ප්‍රාර්ථනා කරන්න එපා. ඒ සඳහා කර්ම රැස් නොකරයි නම් ඒ සෑම නිවසකටම අපි පදිංචියට ගියා නම් නැවත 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 පදිංචියට ගියා නම් කර්ම කරලමද නැද්ද
අරූප තලයකට ගියා නම් අරූපාවචර කුසල කර්මයක් කළා නෙමෙයිද? රූපාවචර බ්‍රහ්මලෝක 16 මේ විද්ද රූපාවචර කුසල කර්මයේ ප්‍රතිඵල හැටියට නෙමෙයිද? දිව්‍ය ලෝක 6 මේ විද්දේ කුසල කර්මයේ කාමාවචර කුසල කර්මයේ ප්‍රතිඵල හැටියට නෙමෙයිද? අටමහා නිරේ සතර අපායේ මේ විද්දේ 120 136ක් නිර්වලය විද්දේ අකුසල කර්මයේ ප්‍රතිඵල වශයෙන් නෙමෙයිද? තිරිසන් ලෝකයේ പ്രേත ලෝකයේ විද්දේ අකුසල කර්මයේ ප්‍රතිඵල හැටියට නෙමෙයිද? මනුස්ස ලෝකයට ආවේ කාමාවචර කුසල කර්මයේ ප්‍රතිඵලයක් හැටියට නෙමෙයිද? එහෙනම් මේ සියලුම නිවෙස්වලට අපි නැවත නැවත යනවා නම් යන්නේ කර්ම රැස් කළා නෙමෙයිද? එහෙනම් හේතු ප්‍රත්‍යයෙන් හටගත්තදී බුදුරජාණන් වහන්සේ දේශනා කරන නැවත නැවත පිළියෙල කරනවද? මහණෙනිය සංස්කාරයයි. හේතු ප්‍රත්‍යයෙන් හටගත්තදී නැවත නැවත පිළියෙල වෙනවා. රූපේ රූපේ පිණිසමයි. රූපයට ඇලුම් කරන තාක්කල් රූපයක් ලැබෙයි. විඳීමට චන්ද්‍රාගයක් තියෙන තාක්කල් නැවත විඳීමක් ලැබෙනවා. හඳුනා ගැනීමට චන්ද්‍රාගයක් තියෙන තාක්කල් නැවත හඳුනා ගන්න ලැබෙනවා. සංස්කාරයන්ට චන්ද්‍රාගයක් තියෙන තාක්කල් නැවත නැවත පිළියෙල වෙනවා. විඥාණයට චන්ද්‍රාගයක් තියෙන තාක්කල් නැවත නැවත ලැබෙනවා. දැන් එතකොට මොකද වෙන්නේ? දැන් මොකද වෙන්නේ එතකොට? එහෙනම් හේතු ප්‍රත්‍යයෙන් හටගන්න දේ නැවත පිළියෙල කර නොගන්නේ කොහොමද? චන්ද්‍රාගය අයින් කරන්න ඕන. චන්ද්‍රාගය අයින් කරන්න. ඡන්දය කියන්නේ කැමැත්ත, රාගය කියන්නේ ඇලෙනවා. දැන් කැමැත්තෙන් ඇලෙනවා. ඇහැට කැමැත්තෙන් ඇලිලා. බාහිර රූපයට ඇලිලා. දෙක නිසා හැදෙන සිතට ඒකටත් ඇලිලා. කර්ණ තුන එකතු කරන ස්පර්ශයට ඒකටත් ඇලිලා. ස්පර්ශය නිසා විඳින වේදනාවට එහෙනම් පිළියෙල කරගන්න. නැවත නැවත පිළියෙල කරගන්න. නැවත නැවත පිළියෙල කරගන්න හැබැයි මහ ගෙදරත් යන්න වෙනවා. අනිවාර්යෙන් මහ ගෙදර යන්න වෙනවා. ඇයි? ඒ සඳහාත් කර්ම පිළියෙල වෙනවා. හේතු ප්‍රත්‍යයෙන් හටගන්න සංකත දේ පිළියෙල කරනවා දෙයකට කියන සංස්කාර. හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත දේ නැවත පිළියෙල කරනවා. කණෙන් ශබ්ද අහනවා. දැන් සම්මුතියෙන් කතා කරන පිළිහෙල වෙන ආකාරය කියන්නේ. හැබැයි පිළිහෙල වෙන්නේ සිතුවිලිම තමයි. සිතුවිලිෙන්මනේ හැදෙන්නේ. ඒතර මේ සුද්දාස්ත්‍රක කලාපයේ බාහිර සුද්දාස්ත්‍රක කලාපයත් එක්ක සම්බන්ධ වෙනවා. සම්බන්ධ වෙලා යනවා හැදෙනවා සිත. කර්ණ තුන එකතු කරන්නේ ස්පර්ශය. ස්පර්ශය තමයි සංස්කාරයන්ට ප්‍රත්‍ය වෙන්නේ. එතකොට දැන් හේතු ප්‍රත්‍යයෙන්ද හටගatti කන. ඇයි? කනයිති කර්මයට. හේතු. කනයිති කර්මයට. ප්‍රත්‍ය සතර මහා ධාතුවේ සුද්දාෂ්ටක කලාපයයි. බාහිර සද්දයක් සුද්දාෂ්ටක කලාපයයි. දෙක නිසා හැදුන සිතක් සෝත විඥානයි. ඒ පිළිබඳව කල්පනා කරන්නේ නැද්ද? ඒ හඬ මිහිරිනම්, හඬ ලස්සනනම්, ආස්වාද ජනකනම් විතර්කයට යන්නේ නැද්ද? හඬ මිහිරි වුණත් විතර්කයට ਵਿਚාරියට යනවා. හඬ අමිහිරි වුණත් විතර්කයට ਵਿਚාරියට යනවා. එතකොට විතක්ක ਵਿਚාරියට ගිය ගමන් මොකද්ද වෙන්නේ? එක්ක ලෝභයෙන් බලවත් වෙනවා, එක්ක ද්වේෂයෙන් බලවත් වෙනවා. කනින් අහපු ශබ්දය අපකීර්තියක්, නින්දාවක්, අපහාසයක්, බැනුමක් කවුරු හරි. දැන් මොකද්ද ඇති උනේ? ද්වේෂය. ද්වේෂය ඇති උනේ. එතකොට ද්වේෂය ඇති උනන් නැවත විතර්ක කරන්නේ කල්පනා කරන මේ මිනිස්සු මට බෑන්නේ නිරපරාදේනේ. මම වැරද්දක් කළා නම් කමන්නේ. මට නිරපරාදේ බයින්නේ. මම මොකට නිරපරාදේ බයින්නේ? මන් මාත් හොඳ දෙයක් කියන්න ඕනේ කියලා. දැන් නැද්ද? විතර්ක දැන් ආයි පිළියෙල වෙලාද? හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත දේ නැවත නැවත පිළියෙල කරගන්නවා. දැන් එතකොට ආයි කණක් හම්බ වෙනවා හැබැයි ගාවට. ඔව්. හැබැයි නේකස් ප්‍රකෘතියක් වෙන්නත් පුළුවන් විකෘතියක් වෙන්නත් පුළුවන්. දේශයත් එක්ක මූලික වෙලා එහෙම නැත්නම් ඒ බැනපෙක් කෙනාට ගිහිල්ලා දුන්නා හොඳට කන පුරෝල එකක්. ඒ මිනිහාගේ කන් අඩිය පැලුණා. දැන් ඊට පස්සේ උපදිනකොට
දැන් මෙයාට මොකද්ද වෙලා තියෙන්නේ? අඩිය පැලිච්ච එකක් තමයි හම්බෙන්නේ. ඇහෙන්නේ කන. දැන් ඒතර හේතු ප්‍රත්‍යයට අනුව සකස් වෙත්ත දේ නැවතත් පිළියෙල වෙලාද? දැන් ඒතර පිළිවෙල වෙච්ච ආකාරය හොඳයිද? අපෝ ඒක නම් හොඳ නෑ. හැබැයි උනාට බයින්න ඕනේ මනුස්සයට. බැරනම් ගහන්න හරි ඕනේ. දැන් ඒතර විතර්ක ਵਿਚාර වලට ගිහිල්ලාද? දැන් හදන්නේ හොඳ දේවල්ද? නැවත නැවත පි. ඒතර රූපේ රූපයට ප්‍රත්‍යද? නෑ මේ රූපයනේ ප්‍රත්‍ය උනේ මූලිකෝනේ. ඒ රූපයනේ ශබ්දය ඇහුවේ. ශබ්ද රූපය අරගෙන. ඒතර ඒක දෙක නිසානේ සිත හැදුනේ. ඒ අනුවනේ විතර්ක ਵਿਚාර වලට ගිහි. දැන් ඒ අනුවනේ අර සිතුවිලි පහළ වෙලා අර මනුස්සයාට ගැහුවේ කන් අඩිය පෙලෙන්නේ. දැන් ඊට පස්සේ දැන් රූපේ රූපයට ප්‍රත්‍යයි. දැන් ඊගාව භවයේ හම් උපදිනකොට මේ රූපයට මොකද වෙලා තියෙන්නේ? හැබැයි නැව කටි පෙර භවයේ හැම කළා නේ. නැහැ හෙනවනේ හොඳට නේ. එහෙම කළා නැහැ. ඒතකොට එහෙනම් කොහොමද? දෙයකට කර්මයක් නේ. ඒ මොකද්ද? ඒ කුසල කර්මය. එහෙනම් කුසල කර්මය මූලික වෙලා තියෙනවද පෙර භවයේ? ඒ අනුවද මේ ධර්මතාවය ප්‍රත්‍ය උනේ සතර මහා ධාතු හොඳට හදලෙවල තියෙනවා. ප්‍රකෘති tattve ඒ අනුව ශබ්ද ගන්නවා. ඒතර ඒ අනුව විතර්ක વિચાર කරනවාද? ඒතර දැනුත් සංස්කාර හැදෙනවාද? ඒතර මිහිරි ශබ්දයට ඇලෙනවද සිත? ඇලුනොත් කනටත් ඇලෙනවා මිහිරි ශබ්දයටත් ඇලෙනවා දෙක නිසා හැදෙන සිතටත් ඇලෙනවා. කාර්ණුතනයකට කරන ස්පර්ශයටත් ඇලෙනවා ස්පර්ශය නිසා විඳීමටත් ඇලෙනවා. නැවත පිළියෙල වෙනවා. ඒ කර්මයෙන් තමයි. දැන් අර එකයිනේ මම ඉස්සෙල්ලා කිව්වේ මහණෙනි ඔහු නිවුණා. කොහොමද නිවුනේ? ඒ සඳහා කර්ම රැස් නොකරයි නම් මහණෙනි ඔහු නිවුණා. සියලුම නිවෙස් දැනගන්න, දැකගන්න එකක්වත් ප්‍රාර්ථනා කරන්න එපා. ඒ සඳහා ප්‍රාර්ථනා නොකිරුවට හරියන්නේ නැහැ. ඒ සඳහා කර්ම රැස් නොකරයි නම් මහණෙනි ඔහු නිවුණා. දැන් නිවන කොහෙද තියෙන්නේ? නිවීම කොහෙද තියෙන්නේ? කර්ම රැස්. ඒක තමයි සංකාර නිරෝධා විඥාන නිරෝධෝ. සංකාර නිරෝධා සංකාර පච්චයා සංස්කාර හැදුවද ප්‍රතිසන්දි විඥාණය බහිනවම තමයි නවත්තන්න බෑ. තේරෙනවද? එහෙනම් හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත දේ නැවත නැවත පිළියෙල කරනවද? එම නැත්තම් පිළියෙල වෙන එක නවත්ත ගන්න පුළුවන් නැවත නැවත පිළියෙල කර. මොකක්ද? කනට තියෙන චන්දරාගයයි ශබ්දයට තියෙන චන්දරාගයත් අයින් කරන්න. ඒ දෙක නිසා උපදින සෝත විඥාණය එමෙති සිතටත් තියෙන චන්දරාගය අයින් කරන්න. කර්ණොතන එකතු කරන ස්පර්ශයට තියෙන චන්දරාගයත් අයින් කරන්න. ස්පර්ශය නිසා කණෙන් විඳින විඳීම වේදනාවට තියෙන චන්දරාගයත් අයින් කරන්න. දැන් කවද්ද කරන්න කියන එකම ඔය කට්ටියට තියෙන ප්‍රශ්නයක්. කවද්ද කරන්නේ? අදත් පුළුවන් හැබැයි. පුළුවන් නේ? දැන් මේ මොහොතේ කරන්න තියෙන දේක් මේ කියන්නේ. දැන් නාස්‍ය එතකොට හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත දේ නැවත නැවත පිළිල වෙනවා. දැන් එතකොට අපි ගමු අර දැන් තව තියෙන එක විස්තර කරන්න. දැන් අපි කන එතකොට දැන් කන නිසා විඳිනවනේ. එතකොට මේ විඳීම නිසා නැවත විඳීමට හම්බ වෙනවද නැද්ද? එතකොට වේදනාව නැවත වේදනාවට ප්‍රත්‍යද? දැන් ශබ්දේ හඳුනා ගන්නවනේ. ඒ හඳුනා ගන්න තැන නැලෙන්නේ සිට නැවත හඳුනා ගන්නත් ඒක ප්‍රත්‍ය වෙනවද? සංඥාව සංඥාට ප්‍රත්‍ය වෙනවා. එතකොට ඒ අනුව සංස්කාරයන් හැදෙනවා. ඒ සංස්කාරයන් නැවත සංස්කාරයන්ට ප්‍රත්‍යද? ඒ අරමුණු දැනගන්න ස්වභාවයේ විඥානයේ ඒ විඥානයේ නැවත නැවත විඥානයට ප්‍රත්‍යද? ඇයි? චන්දරාගය. තෘෂ්ණාව. තණ්හාවට කියන තව වචනයක් චන්දරාගය කියන්නේ. එන රූපේ රූපයට නැවත ප්‍රත්‍ය කරගන්නවා. හේතු ප්‍රත්‍යයෙන් හටගත්තදී නැවත නැවත පිළියෙල කරනවාද රූපේ රූපයට ප්‍රත්‍ය වෙනව නැවත. වේදනාව වේදනාවට නැවත නැවත ප්‍රත්‍ය වෙන විඳින්න නැවතන. ඒකනේ දැන් මෙච්චර ආත්ම 10000 ගණයක් භවයන් ආත්ම කියොත් වැරදි. භවයන් 10000 ගණ ලක්ෂ කෝටි ප්‍රකෝටි ගණක්
ඔය විදිහට පිළියෙල කරගෙනම නෙමෙයි දාදී. දැන් මේ භවයේත් ඒ විදිහටම පිළියෙල වෙනවද? හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත දේ නැවත නැවත පිළියෙල වෙනවද මේ භවෙත්? නැවත නැවත පිළියෙල වෙනවා. ඇයි ඒ? අවිද්‍යාව නිසා. අවිද්‍යාවයි තණ්හාවයි නිසා. චන්දරාගයයි. ඒවට තණ්හාව කියන්නේ චන්දරාගයයි. අවිද්‍යාව, නොදන්නාකම, නොතේරෙනකම, නොවැටහීම, මුලාව, අනවබෝධය. එතකොට නාශ්‍ය හේතු ප්‍රත්‍යයෙන්ද හටගatti? හේතු ප්‍රත්‍යයෙන්. මහණෙනි ඔක කර්මයටයි දෙක. එහෙනම් මේකේ මුල් අවස්ථාව කර්මයයි. එතකොට කර්මයට නහයක් හදන්න බෑ. සුද්දාෂ්ටක කලාපයක්. සුද්දාෂ්ටක කලාපයක හැඩයක් හැදුවා. එතකොට සුද්දාෂ්ටක කලාපේ ප්‍රත්‍ය ධර්මය. කර්මයේ මූල ධර්මයයි. එතන හේතු ප්‍රත්‍යය. එතන හේතු ප්‍රත්‍යයෙන් සකස් කළ දුන්නා නාශයක්. ආ. දෙකට කැමති. ඔව් කැමති එකට. නැහැ කිය බොරුනි. නැහැ කිය බොරු. අනිවාර්යෙන් කැමති. ඒ කැමති කියන්නේ චන්දරාගය. ඇයි? ඕකෙන් විඳින්න පුළුවන්. බාහිර ගාන්ධයක් ගන්නවා. ඒ අනුව හැදෙන සිතක් ඒ සිතටත් කැමති. කර්ණ තුන එකතු කරන ස්පර්ශය ස්පර්ශයටත් කැමති. ගාන සම්පස්ස ගාන සම්පස්සජා වේදනා එකටත් කැමති. ගන්ධ සුවඳ හඳුනා ගන්න සංඥාවටත් කැමති. දැන් පිළියෙල වෙලා දායි. රූපේ ආයි රූපයට ප්‍රත්‍ය වෙනවා. ආයි වේදනාවට චන්දරාගය තියෙනවා නම් ආයි වේදනාව වේදනාවට ප්‍රත්‍ය වෙනවා. සංඥාවට චන්දරාගය තියෙනවද? හඳුනාගත්ත සංඥාවෙන් ගන්ධ සුවඳ එකට චන්දරාගය තියෙනවද? නැවත සංඥාව සංඥාට ප්‍රත්‍යයි. ඒ අනුව සිත බලවත් වුණාද සංස්කාරයන්? ඒ සංස්කාරයන් සංස්කාරයන්ට ප්‍රත්‍යයි. ඒ අනුව දැනගත්තද විඥාණයෙන්? විඥාණයෙන් නැවත නැවත විඥාණයට ප්‍රත්‍යයි. පංච උපාදානස්කන්ධා දුක්ඛ. චන්දරාගය කියන්නේ තෘෂ්ණාව. තණ්හාව තියෙනවා නම් උපාදානය තියෙනවමයි. උපාදානය තියෙනවා නම් දුකක්ම තමයි තියෙන්නේ. හොයන්නෙම දුකක්ම තමයි. එහෙනම් දිව තොර දිව මූලික වෙලා දිව කාටද ඇйти? කර්මයටයිති. මුල් අවස්ථාව කර්මයේ. කර්මයට දිවක් හදන්න බෑ. සතර මහ ධාතුන්ගේ හැඩයක් හැදුවා. දැන් එතකොට හේතු ප්‍රත්‍ය සතර මහ ධාතු ප්‍රත්‍යයි. හේතු කර්මයේ. දිවට කැමති? ඔව්. නැත්තම් කැම වල රස දැනගන්නේ කොහොමද? බාහිර රසයටත් කැමති. දැන් ඒ රසාණුව විතර්ක ਵਿਚාර වලට යන්නේ නැද්ද? විතර්ක ਵਿਚාර වලට යනවා. විතර්ක කරනවා, කල්පනා කරනවා, සෑ බලනවා. කල්පනා කරනවා, සෑ බලනවා. කල්පනා කරනවා, සෑ බලනවා. රැයට මොනවද, උදේට මොනවද, දවල්ට මොනවද, දැන් දවල්ට මොනවද හදන්නේ? ආ. නැද්ද නැවත නැවත නැවත? ඒතර විතර්ක ਵਿਚාර කියන්නේ හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත දේ නැවත නැවත පිළියෙල කරනවද? ඇයි ඒ නැවත නැවත පිළියෙල කරන්නේ? චන්දරාගයේ හින්දා නෙමෙයිද? චන්දරාගයේ හින්දා නෙමෙයිද නැවත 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 ඒ පිළියෙල කරගන්නේ? මේ විදිහට රසවත් ප්‍රණීත ආහාර. ආ. එතකොට දිවටත් කැමති, රසයටත් කැමති, දෙක නිසා හැදෙන සිතටත් කැමති. ආයනුව විතර්ක කරනවා, කල්පනා කරනවා. කල්පනා කරනවාද නැවත නැවත පිළියෙල වෙනවා. පිළියෙල වෙන්නේ සංස්කාරයි. කර්මයි පිළියෙල වෙන්නේ. නැද්ද? එතකොට හේතු ප්‍රත්‍යයෙන් හට ගන්න දේ නැවත නැවත පිළිහෙලන මේන දේට සංස්කාර කිව්වද? හරිද එතකොට? එතකොට සංස්කාර කිව්වේ කර්මනේ. එතකොට ඒ සඳහා කර්ම රැස් නොකරයි නම් ඔහු නිවුණා. කර්ම රැස් කරයි නම් මේක මට කරන්න දෙයක් නෑ. ඒකට මට කරන්න දෙයක් නෑ. එහෙනම් කාය සම්පස්ස කාය. එතකොට කාය කියන්නේ සතර මහ ධාතු. මේක කර්මයෙන් නෙමෙයිද? පෙර භවයේ කර්මයයි, වර්තමානයේ සුද්දාස්තික කලාපයයි. එතකොට ඒ නිසා හැදුන සිතක් කාය විඥානේ. එතකොට ඒ පහස පිළිබඳව හඳුනාගත්ත සංඥාවෙන් ඒ පිළිබඳව කල්පනා කරන විතර්ක વિચાર. නැවත නැවත කල්පනා කරන, නැවත නැවත සෑ බලන. එතකොට ඒ අනුව පිළිල වෙනවද නැවත නැවත? කායට චන්දරාගය, පහසට චන්දරාගය. දෙක නිසා හැදෙන සිතට චන්දරාගය.
කර්ණතුණේකතු කරන්න ස්පර්ශය ස්පර්ශයට චන්දරාගේ ස්පර්ශය නිසා හඳුනා ගන්නවා විඳිනවා සංස්කාර වලට ප්‍රත්‍ය වෙන්නේ ස්පර්ශය එහෙනම් නැවත නැවත පිළියෙල වෙනවද නැවත නැවත පිළියෙල වෙනවා මහණෙනිය සංස්කාරයි මනෝස් මනස සිත බාහිර අරමුණු තර මනස හැදුනේ පෙර කර්මය නිසා නෙමෙයිද මේ සංකාරපච්ච විඥාන එහෙනම් පෙර කර්මයයි මූලික වෙයි. එතකොට හැබැයි මනසට නාම රූප පත්‍ය විඥාන සතර මහා ධාතු නෙමෙයි නාම රූප පත්‍ය විඥාන නාම රූප දෙකේ ක්‍රියාවලිය තමයි විඥාණයට ප්‍රත්‍ය. සංස්කාර පත්‍ය විඥාන කිව්වේ ප්‍රතිසන්දියේදී. එතන ඉඳලා නාම රූප පත්‍ය විඥාන. ඒ කියන්නේ ප්‍රතිසන්දි විඥාණය ගත්ත තැන ඉඳලා එතනදී වේදනා සංඥා සංස්කාර කියන ධර්මතාවයන් හට ගන්නවා. ඒ නාම ධර්මයන් රූප ධර්මයන් එක බැඳිලා තියෙන්නේ නාම රූපච්ඡ විඥානං මේ භවයේ අවසාන චුතිසිත දක්වා චුතිසිතේදී සංකාරපච්ඡ විඥානං හේරෙනවා හයි දැන් ඒකට නැවත නැවත පිළියෙල වෙන දෙයට මොකද්ද කියන්නේ හේතු ප්‍රත්‍යයෙන් නෙමෙයිද නැවත නැවත පිළියෙල වෙන්නේ ඉතින් හේතු අයින් කරන්නකො ඉවරනේ ප්‍රශ්නේ හේතු අයින් කරන්න නැවත පිළියෙල නොවන ආකාරයට මනස ගන්න දැනට ගන්න මනස පිළියෙල නොවන ආකාරයට ගන්න. පතන් දෙන්නේ දිත්තේ දිට්ඨ මත. සුතේ සුත මත, මුතේ මුත මත, විඤ්ඤාතේ විඤ්ඤාත මත. එතෙන්ද කර්ම රැස් වෙන්නේ නැහැ. දැන් ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මහණෙනි. එහෙනම් මේ රූපය අපිට පීඩාවක් නෙමෙයිද ඇති කරන්නේ? වර්තමානයේ පීඩාවක් ඇති කරනවද නැද්ද? ඔව් වේදනාව පීඩාවක් නෙමෙයි. ඇයි සැප වේදනාවුනේ හොයන්නේ? ඉතින් ඒක නැති වෙච්ච තැන පීඩාවක් නෙමෙයිද? සෝමනස්ස වේදනාවමයි හොයන්නේ. දුක්ඛ වේදනාව වලට කැමතිනේ. දෝමනස්ස වේදනාවන් වලට කැමතිනේ. ඒතකොට සැප වේදනාවමද ලැබෙන්නේ? නැහැ. පීඩාවක් ඇති කරනවා. පෙළනවා පීඩාවක් ඇති කරනවා. සංඥාවත් ඒ වගේ. සංස්කාරයනොත් ඒ වගේ. මහණෙනි කුමක්ද හිතන්නේ රූප වේදනා සංඥා සංකාර විඥාන නিত্যද අනිත්‍යද අනිත්‍ය නම් දුකයිද සැපයිද තමාගේ කැමැත්ත හැටියටද තියෙන්නේ නැහැ හේතු ප්‍රත්‍යයට අනුරූපවද දැන් පෙන්වන්නේ මෙච්චර වෙලා හේතු ප්‍රත්‍යයට අනුරූපවනේ ඒතර මේ නාම රූප දෙකම චිතක්ෂණ රූපේ චිතක්ෂණ 17ක් තුල හා නාමය එක චිතක්ෂණයක් තුල ඉපද බිඳිනවද ඇයි ඔකට ඇලුම් කරන්නේ? ආලයට හරින්ට. උපමාවක් කියනවා. අම්මා කෙනෙක් දරුවෝ 10 දෙනෙක් වැදුවා. අම්මා කෙනෙක් දරුවෝ 10 දෙනෙක් බිහි කරා වැදුවා. නමයක්ම මලා. 10 වෙනි එක අතේ 50 දිනවා. තේරෙනවද? හැබැයි කුසෙත් එක්කෙනෙක් ඉන්නවා. එහෙනම් 10 දිනක් බිහි කරා නමයක් මලා අතේ ඉන්නේ එක 50 දිනවා කල්පනා අතේ හැරියා කුසේ ඉන්නේ කියලා පිළිබඳව ආසාව ඇයි දරුවෝ 11යි 11න් දැන් 10යි 10න් අතේ ඉන්නේ එක 50 දිනවා නමයක්ම මලා කුසේ ඉන්නේ කියලා පිළිබඳව ආසාව අතීතයේ හටගත්ත නාම රූප දෙක ඉපද බිඳුනද නැද්ද මේ කතා කරන මොහොතේ එතකොට එහෙනම් නමයක්ම මලාද? දැන් වර්තමානයේ 10 වෙනි එක්කෙන අතේ ඉන්නවා මේ කතා කරන අවස්ථාවෙත් නාම රූප දෙක ඉපද බිඳිනවද? එහෙනම් දැන් මේ අතේ ඉන්න එකත් මැරෙනවා. ඇයි? මේ ශරණ ශරණ පාසා ඉපද බිඳිනවා. හට ගන්න ශරණේ නැති වෙනවා. අතුරු දහන් වෙනවා. බිඳිනවා. එහෙනම් වර්තමානයේ 10 වෙනි එක්ක බිඳිනවද? එහෙනම් කුසේන් එක්කෙනාට මොකද කරන්නේ? ඒකව හදාගන්න. අපි හදන්නේ එයාව හදා ගන්න හදනවා. කමන්නේ නමයක් මල අතේ ඉන්න එක මලක් කමන්නේ කුසේ ඉන්න එක හදා ගන්න. පුළුවන් ද හදන්න? බැ. තේරෙනවද කිව්පික? නාම රූප දෙකට නෙමෙයි ජයල්ම තියෙන්නේ. මේ මොහොතක් මොහොතක් පාසා ඉපද බිඳිනවා. මේ කතා කරන මොහොතෙත් ඉපද බිඳිනවා. ඒතොර අතීතයේ හටගත්ත කෝ නාම රූප දෙකක්වත් තියෙනවද? මේ කතා කරන මොහොත වෙනකොට අතීතයේ හටගත්ත කිසිම රූප ධර්මයක් තියෙනවද නාම ධර්මයක් තියෙනවද? නමයක් මලා
දැන් අතේ ඉන්නේ එක්කෙනා 50 දිනා. ඒ කියන්නේ තව මොහොතේ එහෙනම් මේ කතා කරන මොහොතේ නාම රූප දෙක ඉපද බිඳිනවද? දැන් ඉතින් කුසේ ඉන්නේ එක්කෙනාගේ අසවත හරින්න ඕක. ඒ කියන්නේ අනාගතයේ පහළ වෙන්න හට ගන්න තියෙන නාම රූප දෙකේ ආසාව අතහරින්න මේ කියන්නේ. නෑ ඒකට ආසයි. දෙය දෙක තමයි උතනින් එළියට යන්නේ. ඒ ආසාව තරන් නෙමෙයිද යන්නේ? තව උපමාවක් කියලා ධර්මදේශනාව අවසන් කරන පය දෙකයි. අම්මා කෙනෙකුට හිටිය පුත්තු 3 දෙනෙක්. පුත්තු 3 දෙනාම හොරු. රාජ්‍යරෝ චරපුරුෂයෝ දාලා අල්ලගත්ත හොරු 3 දෙනා. දඬුවම් නියම කරා හිසග බෙල්ල කපලා මරලා දාන්න. හිසගස දාන්න. අම්මට තෝරන එන්නේ කිව්ව බලන්න. 3 දෙනාම හොරුනි. දැන් එකෙක් ගත්ත ළඟට. බෙල්ල කපලා දැම්ම පැත්තකට. දැන් අනිත් එක ආවත් දෙවෙනි එක්කෙනාවත් ගත්තා ළඟට. දැන් තව පොඩ්ඩකින් කපනවා. පොඩි එක්කෙනා පිළිබඳව ආසාව අතහැරියා. තේරෙනවද? මොකක්ද ඒ කිව්වේ? මෙච්චර වෙලා හටගත්ත නාම රූප දෙකකෝ වර්තමානයේ හටගන්න නාම රූප දෙකකෝ එහෙනම් බාලයා පිළිබඳව ආසාව අතහරින්න. ඒ කියන්නේ අනාගතයේ පහළ වෙන තව පොඩ්ඩකින් පහළ වෙන නාම රූප දෙක පිළිබඳව ආසාව එතන නිවන. එතන නිවන. ධර්ම දේශනාව අවසන් කරනවා. පැහැදිලිද කියපේ? හා? නිවෙනටම බණ කිව්වා. එදින් කරගන්න දෙයිතිව කට්ටිට. නාම රූප දෙකට තාමත් ආසයි. නේ? හැබැයි ඉපද? ඒක අර අම්මා කරපු වැඩේ කරන්න බෑ ඉතින්. හා? කරන්න වෙනවා. අන 9ක්ම බලා. නේද මෙච්චර වෙලා දැන් මේ මොහොත වෙනකනොත් මීට මොහොතකට තප්පරයකට කලින් ඉපදෙච්ච නාම රූප දෙකක එදගත් ඉපද බිඳුණානේ කතා කරන මොහොතේ ඒ නාම රූප දෙක දැන් මේ ඉපද බිඳිනවා එහෙනම් තව පොඩ්ඩකින් හටගන්න නාම රූප දෙකට ඇයි ඇල්ම ආසාව කැමැත්ත අතහරින්න නැත්නම් නිවන ඉස්සරහට තියෙන නාම රූප දෙක පිළිබඳව මං ආසාව අතහරිනවා අතහැල්ල ශාලාවෙන් එළියට යන්න පිරිනවන් පායි. පරලොස්සපත් වෙන්නේ. තේරෙනවද කියපනි? හොඳයි. මේ ධර්ම දේශනාව අවසන් කරනවා. අභිවාදන සීලිස්ස නිච්ඡං වතාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු රාගක්ඛලෝ නිබ්බානං